නිෂ්පාදන පිරිවැය පාඩම chart එකකින් ගහන්න යන්නේ. ඔයා ඉස්සල්ලාම ගන්න ඕනේ කොලයා. මෙන්න මේ අතර තමයි කොලේ තියෙන්නේ. නිෂ්පාදන පිරිවැය අපි chart එක ගහන්න යන්නේ කොලේ මෙන්න මේ අතර ගන්න landscape side එකට මෙන්න මෙහෙම ගන්න. ඊළඟ මෙන්න මෙහෙම තමයි බෙදාගෙන යන නිෂ්පාදන පිරිවැය. පළවෙනි chart එකට එක පිටුවක් කියන්නේ මෙහෙම තියෙන පිටුව මේ පැත්තට හරවලා ගත්තා නම් ප්‍රමාණවත්. හැබැයි ඔයාට ඉඩමදි වෙයි කියලා බයයි නම් ඔයා සාමාන්‍ය ටිකක් අකුරු ලොකු ලියන කෙනෙක් නම් කොළ පිටු දෙකක් ගන්න මෙහෙම. මේ පිටු දෙකක් අරගෙන ඒක පිටු දෙකම පාවිච්චි කරලා අඳින්න. හරිද? බයයි වගේ නම් කටුවට අඳින්න පස්සේ පන්ති වුණාම අර ඕගොල්ලෝ මට ලස්සනට එවන්නේ. එහෙම කරන්න. ලස්සනට අඳින්න. උත්සාහ කරන්න ලස්සනට අඳින්න බැරිම වුණොත් අන්තිමට මේ උත්සාහ කරන්න පන්ති ඉවර වෙලා වෙනම එකක් අඳින්න. හරිද? right. අපි උඩින්ම ලියමු ළමයි මාතෘකාව නිෂ්පාදන පිරිවැයට අපි දාමු නිෂ්පාදන න්‍යාය කියලා. නිෂ්පාදන න්‍යාය. මොකද මේ පාඩමට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ theory of production කියලා. theory of production නිෂ්පාදන න්‍යාය. කවුරුත් තමන්ගේ මොබයිල් නම්බර් එකෙන් ඉන්න එපා. පන්ති ඇතුලේ මොබයිල් නම්බර් එකෙන් ඉන්න එපා නම දාගන්න. තමන්ගේ නම දාගන්න. මොබයිල් නම්බර් එකෙන් ඉන්න එපා. හරි. අපේ නිෂ්පාදන න්‍යාය ළමයි කොටස් 4කට බෙදන්න තියෙනවා. මේම අරගෙන පුළුවන් තරම් කෙරවලට ගන්න මෙහෙම. පුළුවන් තරම් කෙරවලට ගන්න. හරි? පුළුවන් තරම් කෙරවලට අරගෙන එතන ලියන්න නිෂ්පාදන ක්‍රියාවලිය කියලා. නිෂ්පාදන ක්‍රියාවලිය. පුළුවන් තරම් කෙරවලට ගන්න අරන් ලියන්න නිෂ්පාදන ක්‍රියාවලිය. අලුත් දරුවෝ අකුරු ටිකක් පුරුදු නැති වෙතිනේ ඕගලන්ට මාව අද නම් හම්බුනේ. ඒගොල්ලෝ මේ නෝට් එක මම කියවනවා. එතකොට ලියා ගන්න නිෂ්පාදන ක්‍රියාවලිය. හරි. වෙන පෑනක් ගන්න. නිෂ්පාදන ක්‍රියාවලියේ අදියර තුනක් තියෙනවනේ. අදියර තුන ලියා ගන්න ළමයි. යෙදවුම ක්‍රියාවලිය නිමවුම. යෙදවුම ක්‍රියාවලිය නිමවුම. අදියර තුන දාගන්න. යෙදවුම ක්‍රියාවලිය නිමවුම. හරි. ඊට පස්සේ මෙන්න මේ යෙදවුම බෙදා ගන්න දෙකකට හරිනේ. එකක් තමයි ස්ථාවර යෙදවුම්. ස්ථාවර යෙදවුම් වරහන් ඇතුළේ අපි දාගමු ළමයි උදාහරණයක් එහෙම. ස්ථාවර යෙදවුම් වලට උදාහරණයක් එහෙම දාගන්න. ස්ථාවර යෙදවුම් වලට උදාහරණයක් එහෙම කියනවා නම් මොනවද සාමාන්‍ය ස්ථාවර යෙදවුම් වලට උදාහරණ? ගොඩනැගිලි වගේ. ගොඩනැගිලි හුඟක් ලියන්න ඕනේ chart class එකක් නේ. ඉඩම් මේ වගේ. කියන්නේ ස්ථාවර සාධක කියන ඒවා නිෂ්පාදන මට්ටම වැඩි කරද්දී වැඩි වෙනවද? ස්ථාවර සාධක නිෂ්පාදන මට්ටමත් එක්ක වෙනස් වෙනවද? නෑ වෙනස් වෙන්නේ නෑ. ඒව හැමම තියෙනවා. අනිත් එක තමයි විචල්්‍ය යෙදවුම්. විචල්්‍ය යෙදවුම්. උදාහරණයක් අපි ලියාගමු අමුද්‍රව්‍ය, ශ්‍රමය, අමුද්‍රව්‍ය, ශ්‍රමය. අමුද්‍රව්‍ය ශ්‍රමය වගේ ඒවා නිෂ්පාදන මට්ටමත් එක්ක වෙනස් කරන්න වෙනවද ඔයාට? නිෂ්පාදන මට්ටමත් එක්ක අනිවාර්යයෙන් වෙනස් කරන්න වෙනවනේ. ඉතින් අපි ඒවට කියන්නේ විචල්්‍ය යෙදවුම්. හරි. දැන් මට කියන්න මෙන්න මේ දෙක අතර සම්බන්ධයක් තියෙනවද? යෙදවුම සහ නිමවුම අතර සම්බන්ධයක් තියෙනවද? ඔව්නේ. යෙදවුම වැඩි කළොත් නිමවුම වැඩි වෙනවා. යෙදවුම අඩු කළොත් නිමවුම අඩු වෙනවා. ඔන්න ඔය සම්බන්ධතාවයට තමයි අපි කියන්නේ ඊතලයක් දාලා ලියන්න පහලින් නිෂ්පාදන ශ්‍රිතය. නිෂ්පාදන ශ්‍රිතය මාතෘකාවක් ඉදිරිය ගන්න නිෂ්පාදන ශ්‍රිතය. හරිනේ? නිෂ්පාදන ශ්‍රිතය. ඒක තේරුම අපි ලියාගමු. තරුවක් දාලා වෙන පෑනකින් වගේ ලියා ගන්න. තරුවක් දාලා වෙන පෑනකින් වගේ ලියා ගන්න. යෙදවුම් හා නිමවුම් අතර
යෙදවුම් සහ නිමවුම් අතර පවත්නා යෙදවුම් සහ නිමවුම් අතර පවත්නා තාක්ෂණික සම්බන්ධතාවය තාක්ෂණික සම්බන්ධතාවය යෙදවුම් සහ නිමවුම් අතර පවත්නා තාක්ෂණික සම්බන්ධතාවය නිරූපණය කරන යෙදවුම් සහ නිමවුම් අතර පවත්නා තාක්ෂණික සම්බන්ධතාවය නිරූපණය කරන ගණිතමය ශ්‍රිතය. හොඳයි සමහරු මට එව නෙවෙයි. මතකයි ඒගොල්ලන්ට. ගණිතමය ශ්‍රිතය. V. මේක ෂෝට් නෝට් නේ. V. වෙන පැණික ලියා ගන්නකො අනේ ශ්‍රිතය. මොකද අපේ ශ්‍රිතය Q සමානයි F වරහන් ඇතුලේ KL. K කියන්නේ මොන සාධකද? K කියන්නේ මොන සාධකද? මේ තියෙන්නේ මෙතන දාගන්න K කියලා. K කියන්නේ ස්ථාවර සාධක. L කියන්නේ මොන සාධකද? L කියන්නේ විචල්්‍ය සාධක. ඒක දාගන්න මෙතන. Q කියන්නේ නිමවුම නෙමෙයි. මෙන්න මේ Q කියන්නේ මෙන්න මේ නිමවුමට. නිමවුමට තමයි අපි Q කියන්නේ. ඒතර මේකෙන් කියන්නේ Q භාණ්ඩ ප්‍රමාණය නිමවුම රඳා පවතින නැත්නම් ශ්‍රිතයක් මෙන්න මේ දෙන්නගේ K සහ L වල. හරිද? ඔනක තමයි නිෂ්පාදන ශ්‍රිතය. දැන් මේ පැත්තෙන්මයි පල්ලෙහාට යන්නේ. මේ පැත්තෙන්මයි පල්ලෙහාට යන්නේ. මෙතනින් ආය දාන්න මෙහෙම ඉරක් ඊතලයක් දාන්න. ආයෙ මෙහෙම පල්ලෙහාට ඊතලයක් දාන්න. ඒ කෙලින්මයි පල්ලෙහාට යන්නේ. කේවුඩින් ඉරක් එහෙම අදින්න එපා. තාම මෙතනට ආවේ නැහැ. හරි? මම දැන් මේ ටික මකනවා. අර පහළට දාපු ඊතලය තමයි දැන් මම මෙතන ලියන්නේ. මේ ටිකත් මකනවා. අර පහළට දාපු ඊතලය තමයි දැන් ලියන්නේ. ඉතින් ලියන්නේ නිෂ්පාදන කාලය කියලා. නිෂ්පාදන කාලය කියලා ලියාගන්න. නිෂ්පාදන කාලය. හරි. ඒක අපි දෙකට බෙදාගමු. නිෂ්පාදන කාලය දෙකට බෙදා ගන්න. එකක් තමයි කෙටි කාලය, අනිත් එක තමයි දිගු කාලය. නිෂ්පාදන කාලය දෙකට බෙදා ගන්න කෙටි සහ දිගු කියලා. හරිනේ නිෂ්පාදන කාලය දෙකට බෙදා ගන්න කෙටි සහ දිගු කියලා. හරි? කෙටි කාලයේ පැත්තේ පොඩි තරුවක් දාලා අපි වෙන පෑනකින් ලියාගමු. ඔයාලට මාව පේන්නේ නැහැ මොකද මම මේ අයිනට ගිහලා ලියන නිසා. තරුවක් දාලා ලියා ගන්න. අවම වශයෙන් දිගු කාලයේ පොඩක් එහාට ගන්න ළමයි නැති ඉඩ මදි වෙයි. අවම වශයෙන් එක් සාධකයක් හෝ ස්ථාවරව පවතී. අවම වශයෙන් එක් සාධකයක් හෝ ස්ථාවරව පවතී. එහෙනම් බේකරියක් ඉඩම් ගොඩනැගිලි යන්ත්‍ර සූත්‍ර ටික එහෙම්මම තියාගෙන පාම් පිටි සහ ශ්‍රමිකයන් වැඩි කරගෙන නිෂ්පාදනය වැඩි කරනවා නම් එයා ඉන්නේ මොන කාලයේද? එයා ඉන්නේ කෙටි කාලේ. එයා අලුතින් මැෂින් ටිකක් ගත්තා. අර තිබ්බ ගොඩනැගිල්ල තව තට්ටු දෙක තුනක් උඩට ගැහුවා. හැබැයි තාම පරණ ඉඩම එයා ඉන්නේ. එයා තාම ඉන්නේ මොන කාලයේද? කෙටි කාලේ. මොකද අවම වශයෙන් එකක් හරි තාම ස්ථාවරයි. එකම ඉඩමනේ එයා ඉන්නේ. එකම ඉඩමේ නම් ඉන්නේ එයා තාම එක සාධකයක් හරි ස්ථාවරයි. හැබැයි අලුතෙන් ඉඩමකුත් අරගෙන තව බිල්ඩින් එකක් ගත්ත දවසට කිසිම සාධකයක් ස්ථාවරව නැහැ යා ළඟ. සියල්ල වෙනස් වෙලා. දැන් එයා ඉන්නේ මොන කාලේද?
දැන් එයා ඉන්නේ දිගු කාලේ. නලියන දිගු කාලේ ළඟ තරුවක් දාලා සියලුම සාධක වෙනස් කිරීමට සියලුම සාධක වෙනස් කිරීමට ප්‍රමාණවත් කාලය වේ. ප්‍රමාණවත් කාලය වේ. මෙතනින් පහළට හුඟක් යන්නේ නැහැ. තව පොයින්ට්ස් 3ක් තමයි එන්නේ. ඉතින් මේ පැත්ත ඉවරයි. අර එකම ටික මෙහෙ පහළට එන්නේ. හරිනේ? සියලුම සාධක වෙනස් කිරීමට ප්‍රමාණවත් කාලය වේ. මෙතන තරුවක් දාලා ලියන්න. ස්ථාවර හා විචල්්‍ය සාධක පවතී. ස්ථාවර හා විචල්්‍ය සාධක පවතී. ස්ථාවර හා විචල්්‍ය සාධක පවතී. කියන්නේ කෙටි කාලේ අපි ළඟ ස්ථාවර සාධක තියෙනවද වෙනස් කරන්න නැති ඒවා? ඔව්. අපි ළඟ විචල්්‍ය සාධකක් තියෙනවද කෙටි කාලේ ඉද්දී? අමුද්‍රව්‍ය ශ්‍රමය වගේ ඒවා? ඔව්. දෙකම තියෙනවා. ස්ථාවර හා විචල්්‍ය සාධක පවතී. දෙකම තියෙනවා. හැබැයි දිගු කාලයට ගිහාම හැම එකක්ම වෙනස් කරලා තියෙන්නේ. එහෙනම් සියල්ල මොන සාධකද දිගු කාලයට ගිහාම? සියල්ල විචල්්‍යයි. සියලු සාධක විචල්්‍ය වේ. සියලු සාධක වැඩි එහාට යන්න එපා. විචල්්‍ය වේ. හැම සාධකයක්ම විචල්්‍ය වෙලා තියෙනවා. හරිද? ඊළඟට Q සමානයි F වරහන් ඇතුලේ KL මොකද මම මේ ලිව්වේ නිෂ්පාදන මේකට මොකද අපි කියන නිෂ්පාදන ශ්‍රිතය කෙටි කාලයේදී Kද ස්ථාවර Lද ස්ථාවර කෙටි කාලේ K ස්ථාවරයි ඒක පෙන්වන්න මෙහෙම ඉරක් අඳින්න ඕටි K ස්ථාවරයි ඔන්න කෙටි කාලීන ශ්‍රිතය හරිද බට් දිගු කාලයට ගියාම Q සමානයි හැම එකක්ම විචල්‍යයිනේ V1 V2 V3 අන්තිමට තිත්පෙලියක් දාලා Vn කියලා දාන්න. සියල්ල විචල්්‍ය. දැන් මෙතනදී විචල්්‍ය සාධක වලට L කියලා මෙතනදී විචල්්‍ය සාධක වලට V කියන්නේ ඇයි ඒ? මෙතනදී විචල්්‍ය සාධක වලට L කියලා මෙතනදී විචල්්‍ය සාධක වලට V කියන්නේ අන්න හරි. කෙටි කාලයේදී L කියලා මෙතන අදහස් කරන්නේ ශ්‍රමය, ලේබර් ශ්‍රමය. හැබැයි දිගු කාලයට ගියාට පස්සේ මේ විචල්්‍ය කියලා තියෙන්නේ මේ ශ්‍රමයද? නෑනේ ළමයි ඉඩම් ගොඩනැගිලි යන්ත්‍ර සූත්‍ර පවා වෙනස් කරලා නෙමෙයි. ඒ නිසා L කියලා දාන්න එපා. හැම සාධකයක්ම මේ වෙලාවේ විචල්්‍ය වෙලා. ඒ නිසා අපි V1 V2 කියලා ගන්නවා. ඕගොල්ලෝ දන්න නිසා මම මේ අහන්නේ. chart class එකක්නේ. කෙටි කාලේ නිෂ්පාදනයේ හැසිරෙන්නේ මොන නීතියටද? මෙතන ඉන්න හැමෝම පාඩම ඉගෙනගෙන තියෙන්නේ chart class එකක් කියන්නේ ඒකයි. හීනවන පළදා නීතිය. අලියන්. හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වේ. හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වේ. අන්න හරි. විචල්්‍ය සාධකානුපාත නීතිය කියලා කියනවා. සිලබස් එකේ එක වැඩි පාවිච්චි කරන්න. හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වේ. හරි? මෙතනින් තරුවක් දාලා ලියන්න. දිගු කාලයේ තියෙන්නේ මොන අන්න හරි. පරිමාණානුකූල ඵල නීතිය ක්‍රියාත්මක වේ. පරිමාණානුකූල ඵල නීතිය ක්‍රියාත්මක වේ. හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වේ. පරිමාණානුකූල ඵල නීතිය ක්‍රියාත්මක වේ. ඔන්න කෙටි කාලය සහ දිගු කාලය ගැන අපි ටියුට් එකේ ඉගෙන ගත්ත පිටු 10ක 15 කොටස් ටික. අපි පටන් ගත්ත නිෂ්පාදන ක්‍රියාවලියෙන් ඔහොම ඇවිල්ලා පල්ලෙහාට නිකන් ආවා. තව පල්ලෙහා ඉඳ තියනවද මෙතනින් එහාට? තව මෙතනින් පල්ලෙහා ඉඳ තියනවද? නෑනේ. ඉවරයි මෙතනින් එහාට ආයි නෑ. හරි. ඔන්න අපි එකක් පල්ලෙහාට ඇවිල්ලා ඉවර කරගත්තා. හරි. දැන් ඔයා
මෙහෙම කෙරවලට ගියාමත් එකක් තියෙනවා එහා කෙරවලේම මේ මැද්දෙනුත් ඔය වගේම එකක් පල්ලෙහාට යනවා. දැන් මේ හරියනුත් එකක් එන්න ඕනේ. හරිද? දැන් එකක් ආවා වගේ මෙහෙමත් එකක් එනවා, මෙහෙමත් එකක් එනවා, මෙහෙමත් එකක් එනවා. එහෙනම් දැන් පළවෙනි chart එක ඉවර වෙන්නේ. හරි ඒ සයිඩ මැනේජ් කරගන්න. හරි. දැන් අපි යනවා මෙතනින් පල්ලෙහාට ඊතලයක් දාලා මෙහෙම. මම දැන් මේ ටික මකනවා ඈ. මම පොඩි ඉරක් ගහලා වෙන් කරනවා. පොඩි ඉරක් ගහලා මම වෙන් කරනවා. අපි දැන් ලිව්වේ මෙන්න මේකෙන් මේ පැත්තේ. දැන් ලිව්වේ මේකෙන් මේ පැත්තේ. හරි. මෙන්න මෙතන ලියන්න. හීනවන පළදා නීතිය. හීනවන පළදා නීතිය. යනු කියලාම ලියන්න. හීනවන පළදා නීතිය යනු. දැන් ඔයා එහා පැත්තේ කෙටි කාලය ළඟ ලියලා තියෙනෝනේ හීනවන පළදා නීතිය යනු කියලා. ඒක හයිලයිටරයක් තියන අය මොකක් හරි පාටකින් හයිලයිට් කරගන්න. නැත්නම් මොකක් හරි රතු පෑනක් වගේ තියෙනවනේ යටින් ඉරක් ඇඳගන්න. ඒ කරගන්න දේම මෙතනත් කරගන්න. දැන් උදාහරණයක් විදිහට හීනවන පළදා නීතිය යටින් රතු පාට ඉරක් ඇඳලා ඒ රතු පාට ඉර මෙතනට අඳින්න. කියන්නේ මේක තියෙන්නේ මෙතන කියන අදහස තමයි එකෙන්. හරි. මම ලියන ගමන් ඔයාගෙන් අහන්නම් දන්නේ නැහැ මට උදව් කරන්න. තරුවක් දාලා වෙන පෑනකින් ලියන්න. හීනවන පළදා නීතිය තියෙන්නේ මොන කාලයේද? උදව් කරන්න මට. හීනවන කෙටි කාලයේදී මොන සාධක විතරක් වැඩි කරද්දිද? කේ නෙමෙයි. මොන සාධක විතරක් වැඩි කරද්දිද? විචල්්‍ය සාධක. විචල්්‍ය සාධක පමණක් වැඩි හරිය යන්න එපා. වැඩි කරන විට විචල්්‍ය සාධක විතරක් වැඩි කරන විට මුල ඉඳන්මද එක්තරා අවස්ථාවකට පස්සේද එක්තරා අවස්ථාවකට පසු කාවද මේ අඩු වෙන්න පටන් ගන්නෙ? පළදාව හීන වෙනවා කියන්නේ කාවද මේ? very good. MP හා AP. මේ දෙක අපි ලියාගත්තේ නෑ. MP හා AP අඩුවීමයි. MP සහ AP අඩුවීමයි. ඔන්න ඊන පළදා නීතිය. හරි. දැන් ඔයා මෙතනින් පහළ හරිද ප්‍රස්ථාර දෙකක් අඳින්න තියෙනවා. ඊට පහළින් තව පේලි 3ක එකක් විතරක් ලියන්නත් තියෙනවා. ඊටත් පහළින් අපිට ඕනේ සාමාන්‍යයෙන් රූල් ළමයි 6ක විතර පොඩි කොටසක් මේ කෙලින්ම රූල් 6ක විතර පොඩි කොටසක් ඕනේ. දැන් මේ ටිකේ මෙහෙම ඉඳ තියන්න. ඉඳ තියලා පහළ ඉඳන් රූල් 6ක විතර කොටසක් අරගෙන ලියන්න TP සමානයි කියලා. මෙහෙම පුළුවන් තරම් ඉඳ තියන්න. ඉඳ තියලා පල්ලෙහැම්ම රූල් 6ක් විතර ගන්න ලියන්න TP සමානයි කියලා. උදව් කරන්න මම TP සමානයි කියන්නේ මොන පළදාවද? TP කියන්නේ මුළු පළදාව. ඊළඟට AP. උදව් කරන්න මට AP කියන්නේ මොන පළදාවද? සාමාන්‍ය පළදාව. සාමාන්‍ය පළදාව කියන්නේ සියලුම ශ්‍රමිකයන්ගේ පළදාවද එක් ශ්‍රමිකයෙක්ගේ පළදාවද? එක ශ්‍රමිකයෙක්ගේ පළදාව. එක් ලියන වරණක. එක් ශ්‍රමිකයෙකුට ලැබෙන භාණ්ඩ ප්‍රමාණය. එක් ශ්‍රමිකයෙකුට ලැබෙන භාණ්ඩ ප්‍රමාණය. අන්තිම එක MP. සමානයි ආන්තික පළදාව. marginal product, average product, total product.
ආන්තික ඵලදාව කියන්නේ එතන ලියන්න වරහන් ඇතුලේ මට ඉන්න නෑ වරහන් ඇතුලේ ලියන්න. එක් ශ්‍රමිකයෙක් වැඩි කළ විට එක් ශ්‍රමිකයෙක් වැඩි කළ විට කාගේ හටගන්නා වෙනසද? very good. මුළු ඵලදාවේ හටගන්නා වෙනස TP ගේ වෙනස. එක් ශ්‍රමිකයෙක් වැඩි කළ විට මුළු ඵලදාවේ වෙනස TP ගේ වෙනස. අපි ඉඩ තියලා හොඳට ඉඩ තියලා තමයි උතුරට දාගත්තේ. TP කියන්නේ මුළු ඵලදාව. AP කියන්නේ සාමාන්‍ය ඵලදාව. MP කියන්නේ ආන්තික ඵලදාව. සාමාන්‍ය ඵලදාව කියන්නේ එක ශ්‍රමිකයෙක්ට ලැබෙන භාණ්ඩ ප්‍රමාණය. ආන්තික ඵලදාව කියන්නේ අලුතෙන් එක ශ්‍රමිකයෙක් වැඩි කළොත් මුළු ඵලදාවේ හට ගන්නා වෙනස. ඔන්න විභාගේ පටලවන තැන. ඵලදාව හීන වෙනවා කියන්නේ මුළු ඵලදාව හීන වෙනවද? ව්‍යාපාරයේ නිෂ්පාදනය අඩු වෙනවා කියන එකද? නෑ නෑ නෑ. දෙගෙන ගන්න යන්නේ. මේ තින් මෙන්න මේ දෙන්න තමයි අඩු වෙනවා කියන්නේ. MP සහ AP අඩු වෙනවට තමයි කියන්නේ ඵලදාව හීන වෙනවා. right. ඔක දැනගෙන තමයි අපි දැන් එන්න යන්නේ ප්‍රස්ථාර දෙක අන්නේ. හරිද? මම දැන් මේක ඔයා ලියලා තියෙන නිසා මකන්නේ. දැන් අපි මේකට පහලින් පොඩි ඊතලයක් දාගන්න මෙහෙම. මේකට පහලින් පොඩි ඊතලයක් දාගන්න ඕන. හීනවල ඵලදා නීතිය යටි. MP කියන එකේ තේරුම ලියා ගන්න. MP කියන්නේ ආන්තික ඵලදාව කියන තැන ලියා ගන්න. එක් ශ්‍රමිකයෙක් වැඩි කළ විට මුළු ඵලදාවේ හටගන්නා වෙනස. එක් ශ්‍රමිකයෙක් වැඩි කළ විට මුළු ඵලදාවේ හටගන්නා වෙනස. පොඩි ප්‍රසාර දෙකක් ඇඳ ගන්න ඕනේ. එකක් මෙන්න මෙහෙම මෙතන දාන්න TP කියලා. L. ඒ කෙලින්ම තව එකක් අඳින්න. ඒ කෙලින්ම දාන්න MP ඇලයිරක් AP. MP ඇලයිරක් AP. හරිද? අපි TP අඳින්නයි යන්නේ මුළු ඵලදාව. ඔන්න මුල් කාලේ මුළු ඵලදාව මෙහෙම වැඩි වෙනවා. මුල් කාලේ. හරිද? ප්‍රසාරය යටින් පේලි දෙකක් වගේ තමයි ලියන්න තියෙන්නේ. ඊට පස්සෙත් වැඩි වෙනවා හැබැයි මෙහෙම. ඊට පස්සේ නම් වැඩි වෙන්නේ නැහැ. ඔන්න උදින් පස්සේ නම් ඔහොම අඩු වෙලා යනවා. TP ඔන්න මුළු ඵලදාව. මෙන්න මේව බෙදා ගන්න පොඩි කඩිරක් දාලා එක තැනකින් මෙහෙම තව තැනකින් මෙහෙම මේ බෙදා ගන්න එක එකයි එක තැන් වලින් බෙදනවා. මම බෙදන්නේ මෙතනින්. එහෙම නීතියක් නැහැ. මේකට අපි කියන්නේ පළමුව අදියර, මේකට අපි කියන්නේ දෙවන අදියර, මේකට අපි කියන්නේ තුන්වන අදියර. ඔය අදියර බෙදන අය එක විදිහට එක තැන් වල බෙදනවා. දැන් එක ප්‍රස්ථාරයක් මෙහෙම උඩට ඇවිල්ලා පහලින් මෙහෙම පල්ලෙහාට යනවා මෙන්න මෙතන ඍණ පැත්තට. මෙහෙම යනවා පල්ලෙහාට. උඩට ගිහිල්ලා මෙහෙම වෙනවා. මේ මොන ඵලදාව? මේ මොන ඵලදාව? MP ආන්තික ඵලදාව. MP. තව ප්‍රස්ථාරයක් මෙහෙම ඇවිල්ලා මෙන්න මෙහෙම යනවා. මේ මොන ඵලදාව? AP සාමාන්‍ය ඵලදාව. මේ ප්‍රස්ථාරේ මෙහෙම අඳින්න ප්‍රධාන ලක්ෂණ දෙකක් දැනගන්න ඕනේ. පළවෙනි ලක්ෂණය. ළමයි. MP වක්‍රය පහළට යන්නේ AP වක්‍රයේ මොන ලක්ෂය හරහාද? උපරිම ලක්ෂය හරහා. පොඩි ඩොට් එකක් තියාගන්න. MP වක්‍රය පහළට යන්නේ AP වක්‍රයේ උපරිම ලක්ෂය හරහා. ඕක ඔයා දැනගන්න ඕන පළවෙනි ප්‍රධාන ලක්ෂණයක්. දෙවෙනි එක. මෙන්න මෙතනදී MP ගේ වටිනාකම කීය වෙලාද තියෙන්නේ? මෙන්න මෙතන. MP කීයද? ශූන්‍යයි.
ඒ වෙලාවේ උඩට ගිහිල්ලා බැලුවොත් මුළු පළදාව මක් වෙලා තියෙන TP. TP උපරිම වෙලා ඉන්නේ. හැමදාම විභාගේ අහනවා. MCQ පේපර් එකේ. TP උපරිම වෙලා ඉන්නේ. මට හොඳට කල්පනා කරලා කියන්න හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වෙන්නේ එකේද දෙකේද තුනේද? හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වන්නේ මොකේද? දෙවන අදියරේ. මෙන්න මේකේ තමයි හීනවන පළදා නීතිය ක්‍රියාත්මක වෙන්නේ. දෙවන අදියරේ. ඒකනේ අපි කියන්නේ එක්තරා අවස්ථාවකට පසුවද මේ පළදාව හීන වෙන්න පටන් ගන්නේ මුල ඉඳන්මද? එක්තරා අවස්ථාවකට පස්සේද මුල ඉඳන්ද? එක්තරා අවස්ථාවකට පස්සේ මුල් කාලේ හොඳට යනවා නිෂ්පාදනයේනේ. වැඩි වෙනවා. බිස්නස් එක පටන් ගත්ත කාලේ. ඇයි ඔයාගේ ස්ථාවර සාධකයේ හොඳට ඉඩ තියෙනවා දැන්. ස්ථාවර සාධකයේ හොඳට ඉඩ තියෙනවා දැන්. සන් නිෂ්පාදනය වැඩි වෙනවා. මේ මුල් කාලේ අපි කියන්නේ නිෂ්පාදනය වැඩි වෙන්නේ අඩුවන වේගයෙන්ද වැඩිවන වේගයෙන්ද? මේ යන්නේ. වැඩිවන වේගයෙන් වැඩි වෙනවා. හැබැයි මෙන්න මෙතනට ආවට පස්සේ මෙන්න පළදාව හීන වෙනවා මේ. පළදාව හීන වෙද්දි මුළු පළදාව හීන වෙනවද වැඩි වෙනවද? පළදාව හීනවනාන්තික පළදාවේදී නැත්නම් හීනවන පළදාවේදී මුළු පළදාව වැඩි වෙනවා. හැබැයි මොන වේගෙන්ද? අන්න හරි. අඩුවන වේගයෙන් නේ. වේගෙ ටික ටික අඩු වෙනවා. මේම ආපු ප්‍රස්තාරේ මෙන්න මෙහෙම යන්නේ මේ. ටික ටික අඩු. දක්ෂ නිෂ්පාදකයෙක් නම් ඔයා තෝරගන්න ඕනේ මොන අදියරද? එකද දෙකද තුනද? දක්ෂ නිෂ්පාදකයෙක් තෝරගන්න ඕනේ දෙවන අදියර. මෙන්න මේක. ඇයි මුළු පළදාව තව වැඩි වෙනවනේ. මේක තමයි හොඳ. මේක හරියන්නේත් නැහැ, මේක හරියන්නේත් නැහැ. සාමාන්‍ය පළදාව උපරිම වෙලා කියන්නේ නිෂ්පාදනයේ මක් වෙලා කියන එකද? සාමාන්‍ය පළදාව උපරිම වෙලා කියන්නේ නිෂ්පාදනයේ මක් වෙලා කියන එකද? කාර්යක්ෂම වෙලා කියන එක. නිෂ්පාදනයේ කාර්යක්ෂම වෙලා තියෙන ඔන්න ඔය පොයින්ට් එකේදී. හරි. දැන් මට කියන්න මේ ප්‍රස්ථාරයට 15යි ඔයා අර ලිව්ව තැනයි අතර රූල් කීයක් වගේ තියෙනවද? ප්‍රස්ථාරයට 15යි ඔයා ලිව්ව තැනයි අරූල් 3ක් 4ක් වගේනේ අත් දෙකක්. හරියද? මෙතනින් පහළට පොඩි ඊතලයක් දාලා ගන්න ප්‍රස්ථාරයට පහලින් පොඩි ඊතලයක් දාලා ගන්න හේතුව ඇයි මේ පළදාව හීන වෙන්නේ? තරොදලය කෙටි කාලයේ ක්‍රියාත්මක වන සංරෝධකයි. සංරෝධක කියන්නේ බාධා. කෙටි කාලයේ ක්‍රියාත්මක වන සංරෝධකයි. මොකද කෙටි කාලයේ තියෙන සංරෝධකය? කෙටි කාලයේ තියෙන බාධාව කවද වෙනස් කරන්න බැරි? කේ වෙනස් කරන්න බෑ. ස්ථාවර සාධකේ වෙනස් කරන්න බෑනේ. ඒ නිසා තමයි මෙහෙම පළදාව හීන වෙලා තියෙන්නේ. හරි. ඔන්න හීනවන පළදා නීතිය. මෙතන මම අර ටික ලිව්වේ නෑ ප්‍රස්ථාරේ ලක්ෂණ. ප්‍රස්ථාරේ ලක්ෂණ මම ලිව්වේ නෑ. ඒවා තීරි නෝට් වල ඇතිනේ. ඒවා බලා ගන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පැන්සලෙන් හරි ඉඩ තියෙන තැන් වලින් අර ලක්ෂණ ලියා ගන්න. MP ශූන්‍ය වෙන වෙලාවේ TP උපරිමයි. MP වක්‍රයේ පහළට යන්නේ AP වක්‍රයේ උපරිම වෙන තැන. ඒව අවශ්‍ය කෙනෙක් ලියලා තියාගන්න. මම අපේ නෝට් එකට දැම්මේ නේ. හරි. ඉතින් මේ පැත්තත් ඉවරයි. අපි මේ පැත්තට. එතන අපි ලියමු. දැන් මම ඉරක් ගහලා අයින් කරනවා මේ තමයි ලිව්ව දෙක. හරිද? එන්න මේ පැත්තට. පරිමාණානුකූල ඵල නීතිය. පරිමාණානුකූල ඵල නීතිය. පරිමාණානුකූල ඵල නීතිය.
පරිමාණානුකූල ඵල නීතිය. හරිද? right. එතනින් පොඩි තරුවක් දාලා ලියන්න. දිගු කාලයේදී මෙන්න පැනකින් දිගු කාලයේදී යෙදවුම් වරහන් ඇතුලේ පරිමාව. ඒ දිගු කාලය කියලා මේ යෙදවුම් කියලා වැඩි කරන්නේ පරිමාවනේ. දිගු කාලයේ යෙදවුම් වරහන් ඇතුලේ පරිමාව. වෙනස් කළ විට නිමවුම වෙනස් වන ආකාරයයි. නිමවුම වෙනස් වන ආකාරයයි. දැන් අහගන්නවා. දැන් අපි මේක තුනට බෙදා ගන්නයි යන්නේ. හරිද? ඒ තුනට බෙදා ගනිද්දි මේ කෙරවලට ගියාට පොඩ්ඩක් ප්‍රශ්නෙකුත් නැහැ. හරිද? ප්‍රශ්නෙකුත් නැහැ. හේතුව අපිට මේකේ පල්ලෙහා ඉඩ ඉතුරු වෙනවා. මේ පැත්තෙන් මේ හරියට වගේ තමයි එන්නේ. පල්ලෙහා සාමාන්‍ය යම් රූල් ප්‍රමාණයක් ඉතුරු වෙනවා. ඒතර ඔයාට පුළුවන් මෙන්න මේක මෙහෙම පල්ලෙහාට අරන් ඇවිල්ලා ඔහොම මෙන්න මේක යටට ගන්න පුළුවන් ඔයාට. හරිද? මම මේක මෙන්න මේ අතර තමයි මේව තුනකට බෙදන්න යන්නේ. හරි. දැන් මෙන්න මේ කෙරවලේ කෙටි කාලේ ඔයා එක විදියකට අර හීනවන පළදා නීතිය මොකක් හරි එකක් කරගත්තනේ හයිලයිට් හරි මොකක් හරි. ඒකම මෙතනටත් කරගත්තනේ. දැන් පරිමාණානුකූල ඵල නීතියලත් වෙන මොකක් හරි කරගන්න. වෙන මොකක් හරි කරගන්න. වෙන පාටකින් හයිලයිට් කරගන්න. වෙන පාටකින් යටි ඉරක් අඳින්න. පරිමාණානුකූල ඵලක. ඒකම මෙතන කරගන්න. ඒකම මෙතන කරගන්න. ඒ කියන්නේ ළමයි මේක තමයි දැන් මෙතන කියන්නේ. ඊට මේ අදහස. තුනට බෙදාගමු ළමයි. පරිමාණානුකූල ඵල තුනට බෙදාගන්න. වැඩෙන ස්ථාවර හීනවන නැත්තම් අඩුවන හීනවන ඵලදා නීතිය නෙමෙයි අඩුවන පරිමාණානුකූල ඵල නීතිය. හරි. මෙතන යෙදවුම නැත්තම් පරිමාව දෙකම එකයි. යෙදවුමද වැඩිපුර වෙනස් වෙන්නේ නිමවුමද මෙතන? වැඩෙන එකේදී කාවද වැඩිපුර වෙනස් වෙන්නේ? නිමවුම තමයි වැඩිපුර වෙනස් වෙන්නේ. යෙදවුමට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමවුම වැඩි වෙනවා. ප්‍රතිශත ලකුණ දාගන්න. යෙදවුමට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමවුම වැඩි වෙනවා. මෙතන මොකද? යෙදවුම වැඩි වෙන ප්‍රතිශතයයි නිමවුම වැඩි වෙන ප්‍රතිශතයයි සමානයි. ඉලක්කම් දාන්න ඕනේ නැහැ. එහෙම කිව්වම තේරෙනවනේ. මෙතන යෙදවුමයි නිමවුමයි ගත්තොත් කාවද වැඩි ප්‍රතිශතයකින් වෙනස් වෙන්නේ? යෙදවුම. ඒකෙන් අදහස් වෙනවද මෙතන නිමවුම අඩු වෙනවා කියලා? නිමවුම අඩු වෙනවා කියලා අදහස් වෙනවද? නෑ. යෙදවුම වැඩි කළාම නිමවුම වැඩි වෙනවා. හැබැයි නිමවුම වැඩි වෙන්නේ වැඩි ප්‍රතිශතයකින්ද අඩු ප්‍රතිශතයකින්ද? අඩු ප්‍රතිශතයකින් තමයි නිමවුම වැඩි වෙන්නේ. හරිද? පහළට පොඩි ඊතලයක් දාලා ලියන්න හේතු කියලා. හේතු ලියද්දි පොඩ්ඩක් මෙහෙට ගියක් කමක් නැහැ. මොකද මෙයාට හේතු ලියන්නේ නැහැ. ආයි අපි හේතු ලියන්නේ මෙයාට විතරයි. හරිද? මට ඊට මදි නිසා මම මේක මකණ්ඩයි යන්නේ. හරිද? ඔන්න මකනවා. ඔයා දැන් හේතු කියලා මෙහෙම අරගෙන තියෙනවා. මේ පැත්තෙනුත් හේතු කියලා අරගෙන තියෙනවා. ස්ථාවර පරිමාණානුකූල ඵල වලට හේතු නැහැ. ඒක ප්‍රැක්ටිකල් දෙයක් නෙමෙයි. එකක් තමයි නිෂ්පාදන
සාධකවල පවතින අභාජ්‍යතාවය ඕනනම් සිංහලෙන් ලියා ගන්න බෙදිය නොහැකි බව. බෙදිය නොහැකි බව. අභාජ්‍යතාවය බෙදිය නොහැකි බව. ඒ කියන්නේ සමහර නිෂ්පාදන සාධක තියෙනවා. ඒ නිෂ්පාදන සාධක නිෂ්පාදන මට්ටමට ගැලපෙන විදිහට වෙනස් කරන්න පුළුවන්ද? නිෂ්පාදන මට්ටම අඩු වැඩි කරද්දී ඔයාලට නිෂ්පාදන සාධකේ අඩු වැඩි කරන්න පුළුවන්ද? බෑනේ. උදාහරණයක් කියන්න බලන්න. නිෂ්පාදන මට්ටම අඩු වැඩි කළාට ඔයා ළඟ තියෙන සාධකේ අඩු වැඩි වෙන්නේ නැහැ. එකම සාධකය. ගොඩනැගිලි, වාහන, ඇතැම් යන්ත්‍ර සූත්‍ර, දැන් බේකරියක් අවන් එකක් ගත්තොත් පාන්ගෙඩි 200ක් එකපාර නිෂ්පාදනය කරන්න පුළුවන් නම් එයා අවන් එකක් ගත්තොත් පාන් නිෂ්පාදනය එකපාර කීකින් වැඩි කරන්න ඕනද එන? 200කින් වැඩි කරන්න එපා. එතන පේනවද? යෙදවුමට වඩා වැඩි ප්‍රතිශතයකින් නිමෝම වැඩි කරගන්න පුළුවන් එයාට. ඒ හේතුව අර සාධකේ අපිට අවශ්‍ය විදියට බෙදන්න බෑ. ශ්‍රමිකයන් 100ක් දාන්න පුළුවන් ගොඩනැගිල්ලකට ශ්‍රමිකයන් දෙන්නෙක් දාලා හරියනවද? ශ්‍රමිකයන් 100ක් දාන්න පුළුවන් ගොඩනැගිල්ලකට ශ්‍රමිකයන් දෙන්නෙක් දාලා හරියන්නේ නැහැ. මාර අකාර්යක්ෂමයි. ඉතින් අපි දිගු කාලයට ගිහිල්ලා ගොඩනැගිල්ලක් ගත්තොත් එහෙම ශ්‍රමයේ 100ක් දාන්න ඕන. එතකොට නිෂ්පාදනයේ වේගයෙන් වැඩි කරන්න පුළුවන්. මොකද ගොඩනැගිලි, වාහන, යන්ත්‍ර සූත්‍ර වගේ ඒවා බෙදන්න බෑ නිෂ්පාදන මට්ටමට ගැලපෙන විදියට. ඒතර ඒව ගත්තොත් නිෂ්පාදනය වැඩි කරන්න පුළුවන්. දිගු කාලයට ගියාම පාවිච්චි කරන්න පුළුවන් ශ්‍රම විභජනය හා විශේෂීකරණය. ඉතින් අපි දන්නවනේ කොහොමද ශ්‍රම විභජනයකදී හා විශේෂීකරණයකදී අනිවාර්යෙන් ශ්‍රමිකයන්ගේ ඵලදායීතාවය මොකද වෙන්නේ? එක්කෙනෙක් එක වැඩක් කරද්දී වැඩි වෙලා නිෂ්පාදනයේ මාර වේගයෙන් වැඩි වෙනවනේ ව්‍යාපාරය. අනිත් එක තමයි දියුණු යන්ත්‍ර සූත්‍ර භාවිතය. දියුණු යන්ත්‍ර සූත්‍ර භාවිතය. දිගු කාලයට ගිහිල්ලා මහා පරිමාණයෙන් නිෂ්පාදනය කරද්දී එක් එක් අංශවලට එක් එක් යන්ත්‍ර සූත්‍ර දුන්නාම නිෂ්පාදනයේ වේගය වැඩි වෙනව තමයි. අනිත් එක මොකක්ද දන්නේ කියන්න බලන්න. එක්වරක් පමණක් දරන පිරිවැය. සමහර පිරිවැය තියෙනවා එකපාරයි දරන්නේ. හැබැයි ඒකේ ප්‍රතිලාභේ හැමදාම ලැබිලා නිෂ්පාදනයේ වේගයෙන් වැඩි වෙනවා. very good. ආරම්භක ප්‍රචාරණය. ආරම්භයේදී දරන ප්‍රචාරණ වියදම සුළු වියදමක්ද විශාල වියදමක්ද? ආරම්භයේදී දරන ප්‍රචාරණ වියදම ඉතාමත් විශාල වියදමක්. ඉතාමත් විශාල වියදමක්. ඒක එකපාරයි දරන්නේ සාමාන්‍ය කාලයකට සැරයක් දරන්නේ. හැබැයි ඒකේ ප්‍රතිලාභ හැමදාම අපට ලැබෙනවා. මම උදාහරණ කියලා දීපන් තියෙන්නේ ජම්බෝ පීනට් නේ ඒ වගේ ආයාටෙල් 2008 ඔය කියන්නේ මේ පන්ති ළමයි දන්න. අනිත් එක තමයි පර්යේෂණ සංවර්ධන වියදම්. මාකට් එකට එද්දී ඔය කියන්නේ කොකාකෝලා පර්යේෂණ සංවර්ධනය කරන්න ඕනේ. ක්ලෝස් අප් මතකද? ඔය කියන්නේ කට්ටියනේ. පර්යේෂණ සංවර්ධන වියදම් කරා ඒගොල්ලෝ නේ. ඒ පර්යේෂණ සංවර්ධන වියදම් කියන එක හැමදාම දරන්නේ නැහැ. ඒක එකපාරක් දරන පිරිවැය. හැබැයි ව්‍යාපාර නිමෝම වේගයෙන් වැඩි වෙනවා. මෙන්න මේ වගේ සාධක නිසා යෙදවුමට වඩා වැඩි වේගයෙන් නිමෝම වැඩි වෙනවා. තප්පරයක් කල්පනා කරලා මට කියන්න මේ එකක්වත් කෙටි කාලේ ඉන්න සුළු පරිමාණ කෙනෙක්ට කරන්න පුළුවන්ද? මේ එකක්වත් කෙටි කාලේ ඉන්න සුළු පරිමාණ කෙනෙක්ට කරන්න පුළුවන්ද? බෑනේ ළමයි. අභාජ්‍යතාවයක් තියෙන මහා පරිමාණ සාධක ගන්න බෑ ඒගොල්ලන්ට. ගත්තත් කරන්න වැඩ නැහැ. ශ්‍රමිකයෝ දෙන්නෙක් ඉන්න තැනක මහා පරිමාණ ගොඩනැගිල්ලක් අරන් හරියන්නේ නැහැ කියන්නේ ඒකනේ. දවසට මහා දන්නේ පාන්ගිරි 50යි නම් පාන්ගිරි 500ක් පුච්චන අවන් එකක් එයා අරගෙන හරියන්නේ නැහැ. ඒකයි මේ වගේ සාධක එයාට හරියන්නේ. ගෙදර අම්මා කෙනෙක් ඇඳුමක් මහද්දි ශ්‍රම විභජනයක් කරනවද? වැඩ බෙදීමක් කරනවද? නැහැනේ. ගෙදර අම්මා කෙනෙක් ඇඳුමක් මහද්දි එක් එක් අදියරට එක් එක් යන්ත්‍ර සූත්‍ර දීලා තියනවද? නැහැනේ. ඒගොල්ලෝ මහා පරිමාණ ප්‍රචාරණ වියදම් දරනවද? නැහැනේ. මේ එකක්වත් අර කෙටි කාලේ ඉන්න පොඩි කෙනෙක්ට කරන්න බෑ ළමයි. මේ සියල්ල දිගු කාලේ ඉන්න අය තමයි කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ නිෂ්පාදනයේ වේගයෙන් වැඩි වෙනවා තමයි.
වැඩෙන පරිමාණානුකූල ඵල යෙදවුමට වඩා වැඩි වේගයෙන් නිමවුම වැඩි වෙන්නේ මෙන්න මේ ටික නිසා. හරිද? අපි එනවා අඩුවන පරිමාණානුකූල ඵල වලට. අඩුවන පරිමාණානුකූල ඵල. කියන්නේ නිමවුම අඩු වෙනවා කියන එකද? අඩුවන පරිමාණානුකූල ඵල කියන්නේ නෑ නෑ නිමවුම වැඩි වෙනවා. ටිකයි වැඩි වෙන්නේ. එකක් තමයි ආතතිය. ස්ට්‍රෙස් කියලා අපි කියන්නේ. ෆ්‍රස්ට්‍රේෂන් කියලාත් කියනවා. ආතතිය. ශ්‍රම විභජනය හොඳයි. හැබැයි ශ්‍රම විභජනයේ කාලයක් තිස්සේ කර කර ඉද්දී ශ්‍රමිකයාට එනවා රැකියාව පොඩ්ඩක් අන්න අර නීරස වෙනවා. එයාට එපා වෙනවා. ස්ට්‍රෙස් වෙනවා යා. එතකොට නිෂ්පාදනය අපි හිතන තරම් වැඩි වෙන්නේ. සම්පත් හිඟකම. සම්පත් හිඟකම. දැන් මහා පරිමාණ ව්‍යාපාරයකට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ප්‍රමාණය පොඩිද විශාලයිද? එයාට අවශ්‍ය වන අමුද්‍රව්‍ය ප්‍රමාණය ඉතා විශාලයි. විශාල වශයෙන් තොග මිලදී ගනිද්දී හිඟ භාණ්ඩයකට විශාල වශයෙන් ඉල්ලුමක් කරද්දී තමයි සම්පත් හිඟකම නිසා මෙයාට එක තැනකට පස්සේ නිෂ්පාදනය වේගයෙන් වැඩි කරගන්න බැරි වෙනවා. ඇයි ඒ? අනික එහෙම ඉල්ලුමක් කරන්න අමුද්‍රව්‍ය වල මිල මොකද වෙන්නේ? ඉච්චර විශාල ලෙස අමුද්‍රව්‍ය ගනිද්දී අමුද්‍රව්‍ය වල මිල වැඩි වෙනවනේ ළමයි. එහෙම අමුද්‍රව්‍ය ගන්නත් බෑ ඊට පස්සේ මෙයාට. නිෂ්පාදනයේ හිතන තරම් වැඩි කරගන්න බෑ මෙයාට. අනිත් එක තමයි මොකක්ද? කළමනාකරන හා සම්බන්ධීකරණ ගැටලු. සම්බන්ධීකරණ ගැටලු. හරිද? කියන්නේ සේවකයෝ මහා පරිමාණ විශාල වශයෙන් ඉද්දී එකිනෙකා අතර ලොකු සම්බන්ධයක් තියෙනවද? මහා පරිමාණ නෑනේ ළමයි. එතකොට අපි හිතන තරම් ව්‍යාපාර නිෂ්පාදනය වැඩි වෙන්නේ නැහැ. අනිත් එක ව්‍යාපාරයේ මහා පරිමාණ වුණාම එකිනෙකා සම්බන්ධීකරණය කරන්න කළමනාකරණය කරන ටිකක් අපහසුයි ව්‍යාපාරයට. එතන හිතන තරම් නිෂ්පාදනයේ වේගයෙන් වැඩි වෙන්නේ නැහැ. ඔන්න හේතු දෙක නිසා තමයි වැඩෙන සහ අඩුවන පරිමාණානුකූල ඵලෙන්නේ ස්ථාවරයකට අපි හේතුවක් සාකච්ඡා කරන්න. ඒක ප්‍රැක්ටිකලි එහෙම එකක් නැති නිසා. හරි. ඕකත් ඉවරයි. මට පොඩ්ඩක් කියන්න මේකෙන් පහළ යම් ඉඩක් තියෙනවද ඔයාලට සාමාන්‍ය රූල් 5ක් 6ක්? අනිවාර්යෙන් තියෙන්න ඕනේ. හරිනේ? රයිට්. හරි. දැන් එනවා අපි කෙරවලට. කෙරවලට. දැන් කෙරවලටම අපි ඇවිල්ලා ලියන්න ඕනේ ළමයි නිෂ්පාදන පිරිවැය කියලා. හරිද? මට කියන්න මේ කෙරවලේ මෙතන නිෂ්පාදන පිරිවැය කියලා ලියලා එයාගේ තේරුම ලියන්න පොඩි ඉඩක් තියනවද මේ පැත්තෙන්? තියෙන අය මෙතන ලියමු. හරිද? ඊට පස්සේ ඒක දෙකට බෙදා ගන්න ඕනේ. ඒක දෙකට බෙදා ගනිද්දී ඒගොල්ලෝ මෙහෙම පහලට ඇවිල්ලා අරක යටින් මෙහෙම දෙපැත්තට දෙකට බෙදා ගන්න. මෙතන ඊට නැති පිරිසක් ඉන්නව නේද? ඒගොල්ලෝ එකපාරම පල්ලෙහාට ඇවිල්ලා ලියන්න නිෂ්පාදන පිරිවැය කියලා. තේරෙනවද මං කියන එක? ඉඩ තියෙන අය මෙතන ලියන්න නිෂ්පාදන පිරිවැය යනු කියලා. හරිද? නැත්තම් පහලට ඇවිල්ලා මෙතන නිෂ්පාදන පිරිවැය කියලා ලියන්න. මම ඉඩ තියෙනවා කියලා හිතලා මම මෙතන ලියනවා නිෂ්පාදන පිරිවැය. නිෂ්පාදන පිරිවැය. ඉතින් අපි තරවද දාලියමු. නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන සියලුම යෙදවුම් නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන සියලුම යෙදවුම් වල කැප කළ මුදල්මය වටිනාකම වේ. මුදල්මේ වටිනාකම වේ. එතන ඉරක් ඇඳ ගන්න නැත්නම් මොකක් හරි කරගන්න සියලුම යෙදවුම්
සියලුම ඒවා. දැන් ඔන්නෝක තමයි මට දෙකට බෙදා ගන්න ඕනේ. හරිද? මම කියන්නේ ඔයාලට මෙතන දෙකට බෙදා ගන්න ඉන්න නැතුව ඉතින් පල්ලෙහාට ඇවිල්ලා අර වැඩෙන ස්ථාවර හීන වෙන එක යටින් බෙදා ගන්න කොහොම හරි මෙතනින් ඉවරයි පාඩම. මෙතනින් සාමාන්‍යයෙන් 15ට අපිට රූල් 6ක් 7ක් තිබ්බනම් ඇති. හරි? එකක් දාන්න ඍජු පිරිවැය අනිත් එක දාන්න වක්‍ර පිරිවැය. ඍජු පිරිවැය වක්‍ර පිරිවැය. ඍජු පිරිවැය වක්‍ර පිරිවැය. අද පේපර් ක්ලාස් එක වෙනුවට තමයි අපි මේක කරන්නේ. ලබන සතියේ පේපර් ක්ලාස් එක තියෙනවා මේ වෙලාවට. හරි. ඍජු පිරිවැය. දැන් ව්‍යාපාරයට අවශ්‍ය කරන සියලුම යෙදවුම් කිව්වම යෙදවුම් පාර්ශව දෙකකින් ගන්නවනේ. සමහර යෙදවුම් කවුද ගේන්නේ ව්‍යාපාරයට? නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන සමහර යෙදවුම් අයිතිකාරයා ගේනවා. ඒවැ වටිනාකම තමයි මේ තියෙන්නේ. අනෙක් යෙදවුම් අන්නගේ බාහිර පාර්ශවයන්ගෙන් ගන්න. මට කියන්න සල්ලි ගෙවන්න ඕනේ කාටද? අයිතිකාරයා ගේන යෙදවුම් වලටද බාහිර පාර්ශවයන්ගෙන් ගන්න ඒවලද සල්ලි ගෙවන්න ඕනේ? බාහිර පාර්ශවයන්ගෙන් යම් යෙදවුමක් ගත්තොත් ඔය අනිවාර්යෙන් ඒකට සල්ලි ගෙවන්න ඕනේ. ඒ තමයි මේක. මෙතන තරුවක් දාලා ලියමු. තරුවක් දාලා ලියන්න. මෙතන ලියන්න. බාහිර පාර්ශවයන්ගෙන් මිලදීගත් යෙදවුම් සඳහා බාහිර පාර්ශවයන්ගෙන් මිලදීගත් යෙදවුම් සඳහා ගෙවනු ලබන පිරිවැයයි. බාහිර පාර්ශවයන්ගෙන් මිලදීගත් යෙදවුම් සඳහා ගෙවනු ලබන පිරිවැයයි. ලියන්න උදා ණය පොලි බැංකුවේ ණය ගත්තොත් පොලි ගෙවන්න ඕන. වැටුප් සේවකෙක් හිටියොත් වැටුප් ගෙවන්න ඕන. විදුලි ගාස්තු මොනවා හරි. මේ හැමෝම පටල ගන්න එක නිසා මේක ලියනද අනිවාර්යයි. බාහිර පාර්ශවයකගෙන් ගොඩනැගිල්ලක් ගත්තොත් මොකක් ගෙවන්න ඕනේද? ඔක පටල ගන්න හැමෝම. වෙන කෙනෙක්ගෙන් ගොඩනැගිල්ලක් ගත්තොත් බදු කුලියක් ගෙවන්නම ඕනේ. ඒක ලියන්නකෝ. ඕක වරද්ද ගන්නවා හැමදාම බදු කුලිය. බාහිර වෙන කෙනෙක්ගෙන් ගොඩනැගිල්ලක් ගත්තොත් ඒක කුලියක් ගෙවන්න එපා. බදු කුලිය. ඒක දාගන්න අනිවාර්යයි. ඕක සමහරව පටලලා මේ පැත්තට දාන්න මේක. හරිද? හරි. හරි අනිත් එකක් කියලාම ඉන්නම් මම. එන වක්‍ර පිරිවැය. එතන තවරක් දාලා එන්න. අයිතිකරුවන් සතු සම්පත්වල දැන් මට කියන අයිතිකාරයා ව්‍යාපාරයට යෙදවුමක් ගෙනාවට සල්ලි ගෙවන්නේ. හැබැයි යා මොකක් කරලාද සම්පත් ටික ව්‍යාපාරයට ගේන්නේ? අයිතිකාරුවා මොකක් කරලාද? කැපකිරීමක් කරලා ගේන්නේ. ඒ කියන්නේ මොන පිරිවැයක් තියනවද එයා ගේන සම්පත් ඇතුලේ? ආවස්තික පිරිවැයක් තියෙනවා. අයිතිකරුවන් සතු සම්පත්වල ආවස්තික පිරිවැයයි. අයිතිකරුවන් සතු සම්පත්වල ආවස්තික පිරිවැයයි. ලියන්න උදා තමන්ගේම ශ්‍රමය දැම්මොත් මොකද්ද අහිමි වෙන්නේ? තමන්ගේම ශ්‍රමය ව්‍යාපාරයට දැම්මොත් තමන්ට අහිමි වෙනවා වැටුපක්. අහිමි වූ වැටුප. තමන්ගේම ප්‍රාග්ධනය නැත්තම් සල්ලි ව්‍යාපාරයට දැම්මොත් මොකක් අහිමි වෙනවද? අහිමි වූ පොලිය.
කොටින්ම මේ ව්‍යාපාරයට එන්නේ වෙන ව්‍යාපාරයක් කැප කරලා. වෙන ව්‍යාපාරයක් කැප කරලා මේ ව්‍යාපාරයට ආවම අහිමි වූ ලාභයකුත් තියෙනවා. නමක් කියන්න අහිමි වූ ලාභයට ලස්සන නමක් කියන මොන ලාභද? very good. අහිමි වූ ලාභයට අපි කියන්නේ ප්‍රාමාණික ලාභ. ප්‍රාමාණික ලාභ. තමාගේම ගොඩනැගිල්ල දැම්මොත් මොකක් අහිමි වෙනවද? අහිමි වූ තමාගේම ගොඩනැගිල්ල දැම්මොත් අහිමි වූ බදු කුලියකුත් තියෙනවා. අහිමි වූ බදු කුලිය. අහිමි වූ බදු කුලිය මෙතන තියෙන්නේ සල්ලි වලින් ගෙවුව බදු කුලිය පිට කෙනෙක්ට. මේ තියෙන්නේ තමන්ගේම ගොඩනැගිල්ල දැම්මොත් අහිමි වෙන බදු කුලිය. ඉකෝන් වලත් ෂෙයා කරනවද ඇකවුන්ටින් වල වගේ? නෝගේ ඒකම නෙමෙයි අපි යම් ෂෙයා කිරීමක් කරනවද එයා වගේ නෙමෙයි. ඔව්. අපේ ෂෙයා කියන්නේ මොකේ අඩුවීමද? වත්කම් වල වෙළඳපළ වටිනාකම අඩු වෙලා නම් අපි කියනවා ෂෙයා වෙනවා කියලා. උදාහරණයක් විදිහට ජනවාරි 1 වෙනිදා ගන්න යන්ත්‍රයේ වටිනාකම ලක්ෂ 5යි 12යි 31 වෙද්දී යන්ත්‍රයේ වටිනාකම 4,80,000යි. කීයක් ෂෙයා වෙලාද? යන්ත්‍රයේ වටිනාකම 20000ක් ෂෙයා වෙලා. අන්න එතකොට අපි ආර්ථික ෂෙයා කියලා දානවා. වසර මුල ගත්ත යන්ත්‍රයේ ලක්ෂ 5යි වසර අග මේක විකුණන්න බැලුවා තාම ලක්ෂ 5කට විකුණන්න පුළුවන්. ෂෙයා වෙලාද? නෑ නෑ අපිට අනුව ෂෙයා වෙලා නෑ. ඇකවුන්ටින් වල ෂෙයා කරයි අපි ෂෙයා කරන්නේ. වසර මුල මේක ගත්තේ ලක්ෂ 5ට වසර අග මේක විකුණන්න බැලුවාම 5,50,000ට විකුණන්න පුළුවන්. ෂෙයා වෙලාද? නෑ. එහෙමයි කියලා අර වැඩි වුණ 50,000 ගිහලා ලාභයට එකතු කරනවද? එහෙම කරන්නේත් නෑ. ෂෙයා වෙලා නෑ එච්චරයි. ඒතකොට ඒක වටිනාකම අපි ගන්නෙ නෑ. ෂෙයා වෙලා නම් විතරක් වෙළඳපළ වටිනාකම අඩු වෙලා නම් විතරක් ඒක ගෙනල්ලා ආර්ථික ෂෙයා කියලා මෙතන දාන්නේ. සලියන ඊළඟ ආර්ථික ෂෙයා. ආර්ථික ෂෙයා. ආර්ථික ෂෙයා. ෆෝන් නම්බර්ස් වලින් ඉන්න ළමයි නම දාගන්න. ෆෝන් නම්බර්ස් වලින් ඉන්න එපා. කිසිම පන්තික ඉන්න එපා ෆෝන් නම්බර්ස් වලින්. මං කිව්වා දවස් දෙක තුනක්. නේද? ඒක තමන්ගේ නම දාගන්න. හරි. ඕක තමයි ඍජු පිරිවැය වක්‍ර පිරිවැය. හරිද? ඍජු පිරිවැයට තව නම් ටිකක් කියනවා. ඍජු පිරිවැයට අපි මූල්‍ය පිරිවැය කියලා කියනවා. වක්‍ර පිරිවැයට ගම්ම්‍ය පිරිවැය, ආරෝපිත පිරිවැය තව නම් තියෙනවා. ප්‍රධාන වශයෙන් ඕවා තමයි පාවිච්චි වෙන්නේ. හරිද? right. මම මේක පොඩ්ඩක් මකනවා දැන් ඈ. දැන් ඔයා ලිව්ව තැනින් මේ ඡේදෙන් මෙහිමයි මේ ඡේදෙන් මෙහිම ඔන්නෝම ගන්න. ලිව්ව තැනින් ඡේද දෙකෙන් ඔන්නෝම ගන්න. මේ දෙකේම එකතුවට ඇකවුන්ටින් වල මේ ගිණුම් කරන ඉකෝන් වල අපි කියන්නේ මොන පිරිවැයද? මේ දෙකටම අපි ඉකෝන් වල කියන්නේ මොන පිරිවැයද? ආර්ථික පිරිවැය. ආර්ථික පිරිවැය. ආර්ථික පිරිවැය. නෑ මෙතනින් ඉවරයි. මෙතනින් ඉවරයි. ආර්ථික පිරිවැය. අපේ නිෂ්පාදන පිරිවැයට තමයි මේ ආර්ථික පිරිවැය දෙකම එකයි. ආර්ථික පිරිවැය කියන්නේ අපේ නිෂ්පාදන පිරිවැය. අපේ ආර්ථික පිරිවැයට අපි ආවශ්‍යක පිරිවැය කියලා කියනවා. ආවශ්‍යක පිරිවැය කියලා කියන්නේ නම් තුනක් පාවිච්චි කරනවා. ආවශ්‍යක පිරිවැය, ආර්ථික පිරිවැය, නිෂ්පාදන පිරිවැය. ඇයි? ළමයි මේක අයිතිකරුවන් කළ කැපකිරීමක් නේ. මේක ආවශ්‍යක පිරිවැයක්ද? මේක ආවශ්‍යක පිරිවැයක්ද? ඔව්. මේ මුදලින් ගෙවීමක් කරන්නේ කැපකිරීමක් දරාගෙනද? බාහිර පාර්ශවයන්ට සල්ලි ගෙවන්න කැපකිරීමක් කරලාද? ඔව්නේ. ඕගොල්ලෝ පන්ති ගාස ගෙවන්න කැපකිරීම කරලානේ. ළමයි
කැපකිරීමක් කරලා ගෙවනවා කියන්නේ මේකත් බැලින්නම් මොන පිරිවැයක්ද? මේකත් බැලින්නම් ආවස්තික පිරිවැයක්. මේක කොහොමත් ආවස්තික පිරිවැයක්. බලන්න නිර්වචන ලියලා තියෙන ලස්සන. නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන සියලුම යෙදවුම්. සියලුම යෙදවුම් කියන්නේ දෙන්නම ගේන යෙදවුම්. කවුද දෙන්නම ගේන යෙදවුම් කියන්නේ? සියලුම යෙදවුම් කියන්නේ දෙන්නම ගේන යෙදවුම්. කවුද? දෙන්නම ගේන යෙදවුම් කියන්නේ අයිතිකාරයයි බාහිර පාර්ශවයයි. දෙන්නම ගේන යෙදවුම් වල කැප කළ මුදල් මේ වටිනාකම කැප කළ වටිනාකම අපි කියන්නේ ආවස්තික පිරිවැය, ආර්ථික පිරිවැය, නිෂ්පාදන පිරිවැය. දෙකම එක. හරි දෙන සූත්‍රයක් හදා ගන්න පුළුවන් ආර්ථික පිරිවැය සමානයි ඍජු පිරිවැය ධන වක්‍ර පිරිවැය කියලා. හරිද? right. ඔන්න ඔය ටික තමයි පළවෙනි chart එකට අදාළ ටික. ඉඩ ඇති වුණාද ඔය කොලේ? ඉඩ ඇති වුණාද? ඉඩ වැඩි වුණාද? හරිද? ගානටද? හරි. right. තව එක කොලයක් තියෙනවා. අපි මේකට ඒක නම් පොඩ්ඩයි තියෙන්නේ. එතනින් ඉවරයි පාඩම. නිෂ්පාදන පිරිවැයට chart දෙකක් තියෙනවා. අපිට ඊට පස්සේ කරන්න තියෙන ළමයි වෙළඳපොළ ව්‍යුහ මට චුට්ටක් කියන්න මේ නිෂ්පාදන පිරිවැය පාඩමේ A level paper එකේ කීවෙනි ප්‍රශ්නේද? නිෂ්පාදන පිරිවැය පාඩමේ A level paper එකේ 4 වෙනි ප්‍රශ්නය. අපි රිවිෂන් පන්තිය නම් මේ සේරම ඉවර කරලා තියෙන්නේ. මේ 4 වෙනි ප්‍රශ්නේ මේවත් අපි ඉවර කළා. මෙතන කොටස් 3ක් තියෙනවා. එකක් තමයි මේ අද කරන නිෂ්පාදන පිරිවැය. මම ආයි නිකන් මේ වගේ ෆ්‍රී දවසක් ආවොත් ඊළඟට කරන්නේ මෙන්න මෙයාව වෙළඳපොළ ව්‍යුහ. තව පොඩිම එකක් තියෙනවා සාධක වෙළඳපොළ. ඒතර මේ දෙකම එකට කරන්න පුළුවන්. සාධක වෙළඳපොළ. අර සැපීම නම්මිතාවයක නම් හෙන චූටීනේ ළමයි ඒක ඔයා ඉල්ලුම chart එක දිහා බලාගෙන සැපීම කියන එක ලියන්න. හරිද? ඉල්ලුම chart එක දිහා බලාගෙන සැපීමේ chart එක ගහගන්න දෙකම. අනිත් පැත්තනේ හරිම ලේසියි. ඊළඟට විභාගේ 5 වෙනි ප්‍රශ්නේ තියෙනවනේ. 5 වෙනි ප්‍රශ්නේ ඉන්නේ පාඩම් දෙකකින් කියලා දන්නවනේ. හරිද? මොකද පාඩම් දෙක එකක් තමයි ජාතික ගිණුම්කරණය. මේකනේ ඔයාලට අමාරු පාඩම. මේකේ chart class දෙකක් අපි කරා. දවස් දෙකක් කරා. ඒකේ රෙකෝඩින් මම දාලා තියෙනවා. දැන් මෙන්න තියලා අපි එවන්නම්. අනිත් එක තමයි සාර්වාර්ථික සමතුලිතය. මේකට මොන chart class ද ළමයි? ඕනනම් කරමු වෙලාවක් අපිට හම්බුනේ. සාර්වාර්ථික සමතුලිතය ඉතින් ගණන් හදන්න එන නේද? මේ සේරම අපි කරලා තියෙන්නේ. මුදල් හා බැංකු පාඩමත් අපි ඉවරයි. ඔන්න ලබන සතියේ පටන් ගන්නවා රාජ්‍ය ආර්ථිකයේ තීරපන්තියේ. ලබන සතියේ පටන් ගන්නවා රාජ්‍ය ආර්ථිකය. අපි තාම මෙතනට ආවේ නැහැ. අන්තර්ජාතික වෙළඳාමට අපි තාම ආවේ නැහැ. හරිද? 9 පටන් ගත්තනේ අපි එක දවසක් කළා. 21 යට මේ කියන්නේ වර්ධනය හා සංවර්ධනයේ පාඩම. කියන්නේ මේ දවස්වල ඔයගොල්ලෝ කර ඉන්නේ මෙන්න මේකයි මේක. සිලබස් එක ඉවරයි. හරිද? 21 යට මේ කියන්නේ. ඒතර මේක විතරයි තියෙන්නේ. හරි. විභාගයට තව කල් තියෙනවා අපිට හොඳටම ඇති වෙලාව. right. ගන්න අපේ දෙවෙනි chart එක. ඒකත් අර වගේම කොලයක් ඇති ළමයි. අර වගේම කොලයක් ඇති. වෙළඳපොළ සමතුලිතයට රාජ්‍ය මැදිහත් වීම කරන්නලු ඒ වගේ එකක් නම් ඕනේ නැහැ නේද ළමයි. හරිනේ? හරි. උඩින් ආයෙ ලියන්න ළමයි නිෂ්පාදන න්‍යාය කියන්නේ. නිෂ්පාදන න්‍යාය. හරිද? ඒක මේ වගේ දෙකකට විතරයි බෙදෙන්නේ. අලුත් කොලයක්. ඒත් අර වගේමයි ඒ පැත්තටමයි. කෙටි කාලීන පිරිවැය මේ පැත්තේ දිගු කාලීන පිරිවැය.
දිගු කාලීන පිරිවෙන්. මෙතන ප්‍රස්ථාර වගේක් අඳින්න තියෙන නිසා මම පොඩක් ඉඩ වැඩිපුර අරන් කරන්නේ. සමහර විට අපිට තව කොලයකට යන්න වෙයි චූටි එකක් කරන්න තියෙනවා. කමන්නේ. අපි මෙතන පුළුවන් තරමක් දාගමු. කෙටි කාලීන පිරිවෙන්. හරි. කෙටි කාලයේ ගත්තොත් ළමයි මුළු පිරිවැය හැදෙන්නේ කොටස් දෙකක එකතුවකින්. මුළු පිරිවැය සමානයි මුළු ස්ථාවර පිරිවැය ධන මුළු විචල්්‍ය පිරිවැය. කෙටි කාලයේ ඇතුලේ ස්ථාවර සාධක තියෙනවද? ස්ථාවර සාධක තියෙනවද? ඔව්. විචල්්‍ය සාධක තියෙනවද? ඔව්. ඒතර මේ දෙකේම එකතුවෙන් තමයි අපේ මුළු පිරිවැය හැදෙන්නේ. ස්ථාවර සාධක වෙනුවෙන් ස්ථාවර පිරිවැය දරනවා, විචල්්‍ය සාධක වෙනුවෙන් විචල්්‍ය පිරිවැය දරනවා. ඒ දෙකේම එකතුවෙන් තමයි මෙයාව අපිට ඇවිල්ලා තියෙන්නේ. අකුරු මට කියන්නේ total cost මුළු පිරිවැය. අකුරු TC මුළු ස්ථාවර පිරිවැය total fixed cost TFC මුළු විචල්්‍ය පිරිවැය total variable cost TVC. හරි. අපිට තරුවක් දාලා මෙන්න මෙයාගේ තේරුම ලියා ගන්න. මෙයාගේ නිෂ්පාදන මට්ටමත් සමග වෙනස් නිෂ්පාදන මට්ටමත් සමග වෙනස් වේද නොවේද? වෙනස් නොවේ. නිෂ්පාදන මට්ටමත් සමග වෙනස් වේ. නිෂ්පාදන මට්ටමත් සමග වෙනස් වේ. දැන් ගොඩනැගිලි කුලී රක්ෂණ ගාස්තු ණය පොලි වගේ ඒවා මොන පිරිවැයද? ගොඩනැගිලි කුලී රක්ෂණ ගාස්තු බැංකුවට ගෙවන ණය පොලි වගේ ඒවා ස්ථාවර පිරිවැය. ස්ථාවර පිරිවැය. අමුද්‍රව්‍ය, ශ්‍රමය, විදුලි ගාස්තු, මේ ජල බිල්පත් ඒ වගේ ඒවා විචල්්‍ය පිරිවැය. ඒව දන්නවනේ මම උදාහරණ ලියන්න යන්නේ. හරි. අපි මේ තුන් දෙනාගේ ප්‍රස්ථාරය අද ගන්නයි යන්නේ පහලින්. හරිද? මේ පල්ලෙහාට තව ඉඩ යන්න ඕනේ. පොඩක් ඉඩ තියාගෙන අඳින්න. හුඟාක් ලොකුට අඳින්න එපා. ටිකක් පොඩියට අඳින්න. මේ වගේම කොටසක් මේ වගේම ප්‍රස්ථාරයක් මෙතනින් පහලත් එනවා. ඉඩ ඇති වෙයිද? මේ වගේම සූත්‍රයක් මේ වගේම ප්‍රස්ථාරයක් මේකෙන් පහලත් එනවා. ඉඩ ඇති වෙයිනේ. මේ පැත්තේ Q නිමවුම මේ පැත්තේ පිරිවෙන්. නිමවුම පිරිවෙන්. මට කියන්න නිෂ්පාදනය බිඳුවේදීත් විස්ථාවර පිරිවැය ගෙවන්න ඕනේද? නිෂ්පාදනයේ බිඳුවේදීත් ස්ථාවර පිරිවැය ගෙවන්න ඕනේද? අනිවාර්යෙන් ගෙවන්න ඕනේ. එහෙනම් ස්ථාවර පිරිවැය පටන් ගන්න බිඳුවෙන් නෙමෙයි උඩින් පටන් ගන්න. හැබැයි නිෂ්පාදනයේ වැඩි කළා කියලා ස්ථාවර පිරිවැය වෙනස් වෙනවද? නෑනේ. ඉතින් හැමදාම මෙන්න මේක තමයි ස්ථාවර පිරිවැය. අන්න හරි. ප්‍රමාණාක්ෂර සමාන්තරව තමයි යන්නේ. නිෂ්පාදනයේ බිඳුවේදී විචල්්‍ය පිරිවැය බිඳුවයිද? නිෂ්පාදනයේ බිඳුව නම් විචල්්‍ය පිරිවැයත් බිඳුවයි. එයා මුලදී අඩුවන වේගයෙන් ගිහිල්ලා පස්සේ වැඩිවන වේගෙන් යනවා. නිෂ්පාදනයේ බිඳුවේදී මුළු පිරිවැය හරියටම මොන පිරිවැයට සමානයිද? නිෂ්පාදනයේ බිඳුවේදී මුළු පිරිවැය හරියටම මොන පිරිවැයට සමානයිද? TFC ට සමානයි. ඇයි ඒ? නිෂ්පාදනය බිඳුවේදී විචල්්‍ය පිරිවැය කීයද? නිෂ්පාදනයේ බිඳුව නම් විචල්්‍ය පිරිවැය කීයද? බිඳුවයි. ස්ථාවර පිරිවැය බිඳුවයිද? ස්ථාවර පිරිවැය බිඳුවද? නැහැ. 100. එහෙනම් මෙයත් කීයද? මෙයත් කීයද? 100. මේ දෙන්න සමානයි.
නිෂ්පාදනයේ බිඳුවේදී මුළු පිරිවැය මුළු ස්ථාවර පිරිවැයට සමානයි. හරිද? එහෙනම් මුළු පිරිවැය වක්‍රය පටන් ගන්න මෙන්න මෙතනින්. මෙතන වැරදි. TVC. මෙන්න මෙතනින් පටන් ගන්න. හරිද? එයත් මුලදී අඩුවන වේගයෙන් ගිහිල්ලා පස්සේ වැඩි වෙන වේගයෙන් යනවා. TC. මුළු පිරිවැයයි විචල්්‍ය පිරිවැයයි අතර වෙනස හරියටම කාට සමානයිද? TC TVC. TC TVC අතර වෙනස හරියටම කාට සමානයිද? TFC ට සමානයි. TFC ට සමානයි. මුළු ස්ථාවර පිරිවැයට සමානයි. ඇයි මේ දෙන්නම එකම විදියට ගමන් කරන්නේ? දෙන්නම මුලදී අඩුවන වේගෙන් ගිහලා පස්සේ වැඩි වෙන වේගෙන් යනවා. මුළු පිරිවැය වෙනස් වෙන්නේ තනිකරම කාගේ වෙනස් වීම නිසාද? මුළු පිරිවැය වෙනස් වෙන්නේ තනිකරම TVC ගේ වෙනස් වීම නිසා. විචල්්‍ය පිරිවැය වෙනස් වුණොත් විතරයි මෙයා වෙනස් වෙන්නේ. ඉතින් දෙන්නම වෙනස් වෙන්නේ එකම විදියට. මම එක උදාහරණයක් පෙන්නන්නම්. නිෂ්පාදනය වැඩි කළාම මෙයා කීයද? TFC කීයද මේ ගානේ නිෂ්පාදනය වැඩි කළොත්? 100යි. මෙයා 50යි. දැන් මුළු පිරිවැය කීයද? 150යි. මුළු පිරිවැය කීයකින් වැඩි වුණාද? 50කින් වැඩි වුණා. විචල්්‍ය පිරිවැය වැඩි වුණේ 50කින්. එහෙනම් මුළු පිරිවැය වෙනස් වෙන්නේ තනිකරම මොන පිරිවැය වෙනස් වීම නිසාද? මුළු පිරිවැය වෙනස් වෙන්නේ තනිකරම විචල්්‍ය පිරිවැය වෙනස් වීම නිසා. ඒ නිසා තමයි දෙන්නම එකම විදියට යන්නේ. හරිද? right. දැන් මේ වගේම සූත්‍රයකුයි මේ වගේම ප්‍රස්ථාරයකුයි මෙතනින් පහළ එනවා. ඉඩ ඇතිද? මේ වගේම සූත්‍රයකුයි මේ වගේම ප්‍රස්ථාරයකුයි මෙතනින් පහළ එනවා. හරිද? දැන් මම මේ ටික මකනවා මේ. ප්‍රස්ථාරය පොඩ්ඩක් තියන්නම්. අදගන්න බැරි වෙච්ච ආදී. ඔය මුළු ටිකනේ අපි යන්නේ. දැන් අපි යන්නේ ඕකේ සාමාන්‍ය. සාමාන්‍ය මුළු පිරිවැය සමානයි සාමාන්‍ය ස්ථාවර පිරිවැය ධන සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. සාමාන්‍ය මුළු පිරිවැය සමානයි සාමාන්‍ය ස්ථාවර පිරිවැය ධන සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. අකුරු මඩ කියන්නේ සාමාන්‍ය මුළු පිරිවැය අකුරු කියන්නේ ATC average total cost. සාමාන්‍ය ස්ථාවර පිරිවැය AFC average fixed cost. සාමාන්‍ය විචල්්‍ය පිරිවැය AVC average variable cost. සාමාන්‍ය කියන වචනේ තේරුම මුළු කියන එකද එකක කියන එකද? එකක පිරිවැයට අපි කියන්නේ සාමාන්‍ය. එකක මුළු පිරිවැය. ඒක වෙන කොහෙන් හරි ලියා ගන්න. මෙතන ලියන්නේ. සාමාන්‍ය කියන්නේ එකක. පැත්තෙන් ලියලා තියාගන්න කොහෙන් හරි. එකක මුළු පිරිවැය, එකක ස්ථාවර පිරිවැය, එකක විචල්්‍ය පිරිවැය. කොහොමද හොයන්නේ මේගොල්ලන්? එක එකයි හොයන්න පුළුවන්. මෙයාව ගන්නේ TC බෙදීම කියුනේ මුළු පිරිවැය Q ගෙන් බෙදන්න. එතකොට එනවා එකක පිරිවැය. මෙතන TFC බෙදීම Q. පොඩි ඉතලෙන් දාන්න. මුළු ස්ථාවර පිරිවැය Q ගෙන් බෙදන්න. එතකොට එනවා එකක පිරිවැය. TVC බෙදීම Q. මුළු විචල්්‍ය පිරිවැය බෙදීම නිමෝ. එතකොට එනවා එකක විචල්්‍ය පිරිවැය. ATC හොයන්න පුළුවන් සූත්‍ර කීයක් තියෙනවද ඒ කියන්නේ? සාමාන්‍ය මුළු පිරිවැය හොයන්න පුළුවන් සූත්‍ර දෙකක් තියෙනවා. මෙහෙම බෙදලා ගන්නත් පුළුවන්, මේ දෙක එකතු කරලා ගන්නත් පුළුවන්. හරිද? right. දැන් මේ වගේම ප්‍රස්ථාරයක් යටින් අඳින්න ඉඩ තියෙනවද ඔයාලට?
කලින් ඇඳ වගේ ප්‍රස්ථාරයක් පුළුවන් නේ. ඒක පොඩ හොඳට අදින්න ඕන නිසා මම මේක මකනවා. පැත්තේ ලියාගත්තනේ සාමාන්‍ය කියන්නේ එකක සාමාන්‍ය කියන්නේ එකක සාමාන්‍ය කියන්නේ එකක හරි. මේක ඇඳලා පහලින් සාමාන්‍යයෙන් රූල් 3ක් වගේ තිබ්බනම් ඇති ඈ. මේක ඇඳලා පහලින් රූල් 3ක් වගේ තිබ්බනම් ඇති. එතනින් ඉවරයි. හරි. එක ප්‍රස්ථාරයක් යනවා මෙහෙම. තව එකක් යනවා මෙහෙම. තව එකක් යනවා මෙහෙම. මම උඩින් ඇන්දේ කාවද මෙතන? මේ ඉන්නේ කවුද? A T C සාමාන්‍ය මුළු පිරිවැය. මේ ඉන්නේ කවුද? A V C සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. මේ ඉන්නේ කවුද? MC ආන්තික පිරිවැය. ආන්තික පිරිවැය තේරුම මම වෙනම ලියනවා. හරි. ATC හා ABC අතර උස හරියටම කාට සමානයිද? සාමාන්‍ය මුළු පිරිවැයයි සාමාන්‍ය විචල්්‍ය පිරිවැය අතර වෙනස හරියටම ගත්තොත් සාමාන්‍ය ස්ථාවර පිරිවැයට සමානයි AFC. මේ MC වක්‍රය ඉහළට ගමන් කරන්නේ මේ දෙන්නගේ මොන ලක්ෂ හරහාද? MC වක්‍රය ඉහළට ගමන් කරන්නේ මේ දෙන්නගේ යාමේ අවම ලක්ෂ හරහා. අවම ලක්ෂ හරහා. ඒවත් පුළුවන්. මේ ප්‍රස්ථාර මොන හැඩයක් ගන්නවා කියලාද අපි කියන්නේ? මේ ප්‍රස්ථාර අපි කියන්නේ U හැඩයක් ගන්නවා කියලානේ. පහලින් රූල් දෙකක් තුනක් තියෙනවද? පහලින් රූල් දෙක තුනක් තියෙනවද? අලියන තරුවක් දාලා ලියන්න. මෙම වක්‍ර U හැඩයක් ගන්නේ මෙම වක්‍ර U හැඩයක් ගන්නේ හීනවන පළදා නීතිය හේතුවෙනි. ඕකට හේතුවත් අපිට ඉගෙන ගන්නවා. හීනවන පළදා නීතිය හේතුවෙනි. මෙම වක්‍ර U හැඩයක් ගන්නේ හීනවන පළදා නීතිය හේතුවෙනි. ඒක එක. හරි. අනිත් එක. මේ එන්ඩ මෙන්න මේ ප්‍රස්ථාර දෙකේ පරතරය මොකද වෙන්නේ වට පේනවද? එන්ඩ මේ පරතරය මොකද වෙන ටික ටික අඩු වෙනවා. ඇයි? නිෂ්පාදනය වැඩි කරන්න මේ AFC ගේ වටිනාකම එන්ඩ මොකද වෙන්නේ? අඩු වෙනවනේ. AFC ගේ වටිනාකම එන්ඩ අඩු වෙනවා. හැබැයි මෙයා කවදාවත් බිඳුව වෙනවද? තීරපන්ති උගන්ලා තියෙන්නේ. මෙයා කවදාවත් බිඳුව වෙන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රස්ථාර දෙක එන්ඩ ලං වෙනවා. හැබැයි කවදාවත් මේ වක්‍ර දෙක හැප්පෙනවද? ගෑවෙනවද? නෑ. ඇයි ගෑවුණ දවසට මෙයාගේ වටිනාකම කීය වෙන්න ඕනද? බිඳුව වෙන්න එපා. මෙයා බිඳුව වෙන්නේ නැහැනේ කවදාවත්. ඒ නිසා අපි කියන්නේ මේ වක්‍ර දෙක හැප්පෙන්නේ. දැන් උදාහරණ විදිහට මෙහෙමයි. TFC බෙදීම කියුනේ ඔන්න බලන්න දන්නේ නැති අය. ස්ථාවර පිරිවැය 100යි. භාණ්ඩ 10ක් හැදුවොත් සාමාන්‍ය ස්ථාවර පිරිවැය කීයද? සාමාන්‍ය ස්ථාවර පිරිවැය 10යි. භාණ්ඩ 100ක් හැදුවොත් කීයද සාමාන්‍ය ස්ථාවර පිරිවැය? 1යි. අඩු වුණා. භාණ්ඩ හදන එක වැඩි කරන්න මේ උත්තරේ එන්න අඩු වෙනවා. හැබැයි 0.0.0 කියලා හරි උත්තරයක් එනවනේ අන්තිමට. තේරෙනවද? එන්න අඩු වෙනවා. හැබැයි මෙයා කවදාවත් බිඳුව වෙන්නේ නැහැ. සමේ ප්‍රස්ථාර දෙක මෙහෙම එන්න ලඟ වෙනවා. හැබැයි කවදාවත් ස්පර්ශ වෙන්නේ නැහැ. හරිද? right. ඒක ලියන්න ඊළඟ තරුව.
AFC ක්‍රමයෙන් අඩුවන බැවින් AFC ක්‍රමයෙන් අඩුවන බැවින් AFC ක්‍රමයෙන් අඩුවන බැවින් ATC හා AVC පරතරය අඩුවේ. AFC ක්‍රමයෙන් අඩුවන බැවින් ATC හා AVC පරතරය ක්‍රමයෙන් අඩුවේ. පරතරය ක්‍රමයෙන් අඩුවේ. හරි. ඉවරයි. එච්චරයි එතන ලියන්නේ. හරි. දැන් මට කියන්න අර දිගු කාලීන පිරිවැය මේ පැත්තේ ලියන්න ඉඩක් තියාගෙන මේ පැත්තත් දැන් ලියලා ඉවරයි. නිකන් මැද්දෙන් පොඩි හිරසක් තියනවද ඔයාට යම් කොටසක්? ගොඩක් ඉඳ තියෙනවනේ. හරි. අපි එහෙනම් දැන් මේ දෙක මැද්දෙන්ම වගේ එකක් අරගෙන ලියාගමු. කෙටි කාලීන පිරිවැය වක්‍ර කෙටි කාලීන පිරිවැය වක්‍ර U හැඩයට හේතු. කෙටි කාලීන පිරිවැය වක්‍ර U හැඩයට හේතු. හරි. කෙටි කාලීන පිරිවැය වක්‍ර U හැඩයට හේතුව මොකද්ද? අපි ලිව්වා. හේතුව මොකද්ද? හීන වන ඵලදානී තියෙන්නේ. ඵලදාව සහ පිරිවැය අතර තියෙන මොන සම්බන්ධයක්ද? ඵලදාව හා පිරිවැය අතර ප්‍රතිලෝම සම්බන්ධයක් පවතී. ඵලදාව සහ පිරිවැය අතර ප්‍රතිලෝම සම්බන්ධයක් පවතී. මේ නිසා හීනවන ඵලදා නීතිය හේතුවෙන් පිරිවැය වක්‍ර U හැඩයක් ගනී. ඵලදාව සහ පිරිවැය අතර ප්‍රතිලෝම සම්බන්ධයක් පවතී. මේ නිසා හීනවන ඵලදා නීතිය හේතුවෙන් පිරිවැය වක්‍ර U හැඩයක් ගනී. හරි. සිලබස් එකේ අපිට මේ ප්‍රතිලෝම සම්බන්ධය කියනවා විතරයි ඉගෙන ගන්න නැහැ. ඔය ප්‍රතිලෝම සම්බන්ධය එන විදිය දන්නේ නැති අය නිකන් අහගන්න. අවශ්‍ය නම් මේ වගේ ගානක් නිකන් පැත්තෙන්වා හදලා තියාගන්න මේකෙන් එළියේ. දැන් ශ්‍රමිකයෙක් ඉන්නවා. එයාට ගෙවන වැටුප 20000යි. මෙයා හදන සාමාන්‍ය භාණ්ඩ ප්‍රමාණය AP 100යි. ශ්‍රමිකයෙකුගේ නිෂ්පාදනය 100යි. එයාට අපි වැටුප ගෙවනවා 20000. එතන මෙයා වෙනුවෙන් සාමාන්‍ය විචල්්‍ය පිරිවැය එක භාණ්ඩයක් වෙනුවෙන් කීයක පිරිවැයක් අපි දරන්න ඕනේද කියන්නේ? භාණ්ඩ 100ක් හදන්න 20000ක වැටුපක් ගෙවන්න ඕනේ කියන්නේ එක භාණ්ඩයක් වෙනුවෙන් අපි කීයක් ගෙවලද? 20000 බෙදීම 100 200ක් ගෙවලා. හැබැයි නිකමට හරි මේ ශ්‍රමිකයා භාණ්ඩ 200ක් හදනවා නම් දැන් අපි එක භාණ්ඩයක් වෙනුවෙන් දරන පිරිවැය කීයද? 100. කොටින්ම මෙයා භාණ්ඩ 1000ක් හදනවා නම් අපි එක භාණ්ඩයක් වෙනුවෙන් දරන පිරිවැය කීයද? 20. ඔයාලට පේනවද? සාමාන්‍ය ඵලදාව වැඩි වෙන්න සාමාන්‍ය පිරිවැය අඩු වෙනවා කියන එක තේරෙනවද? සාමාන්‍යයෙන් ඵලදාව වැඩි වෙන්න සාමාන්‍ය පිරිවැයෙන් දෙන්න අඩු වෙනවනේ. අන්න එකයි කියන්නේ මේ
ඵලදාව සහ පිරිවැය අතර ප්‍රතිලෝම සම්බන්ධයක් තමයි තියෙන්නේ. හරිද? right. අපි ඒක දැන් ප්‍රස්ථාරිකව පොඩක් අඳින්නයි යන්නේ. හරිද? ප්‍රස්ථාරිකව අඳින්නයි යන්නේ. මම මේ ටික මකනවා. ප්‍රස්ථාර දෙකක් අඳින්න තියෙනවා දැන් අපිට. මේක මං කිව්ව අවශ්‍යයිට විතරක් දාගන්න. හරිනේ? ප්‍රතිලෝම සම්බන්ධ පෙන්වන්න ළමයි ප්‍රස්ථාර දෙකක් අඳින්න ඕනේ අපි. එකක් අපි උඩින් අඳිනවා ඵලදාව වක්‍ර ටික. L ඵලදාව. හරිද? පහලින් අපි අඳිනවා පිරිවැය වක්‍ර ටික. පිරිවැය වක්‍ර ටික. මම මේකත් මකන්නද බලන්න ඊඩ නෑ වගේ. L ඵලදාව මෙතන Q මෙතන පිරිවැය. පිරිවැය. හරි. ඵලදාවක් රඳිමු. ඵලදාවක් රඳිමු. එක ප්‍රස්ථාරයක් මෙහෙම ගිහිල්ලා මෙහෙම ඇවිල්ලා ඍණ පැත්තට මෙහෙම යනවා. මේ කවුද? මේ කවුද? MP අඳින්න. MP. right? තව කෙනෙක් මෙහෙම ඇවිල්ලා මෙතනින් උපරිම වෙලා මෙහෙම එනවා. මේ කවුද? AP. දැන් ඔයා මට කියවන ඵලදාව සහ පිරිවැය අතර ප්‍රතිලෝම සම්බන්ධයක් කියන්නේ. මෙන්න මේ පොඩි කඩිරක් දාගන්න පහලට. ඉන්න මේ තැන් දෙකේ. පොඩි කඩිරක් දාගන්න. ආන්තික ඵලදාව වැඩි වෙද්දී ආන්තික පිරිවැය මොකද වෙන්නේ? ආන්තික ඵලදාව වැඩි වෙද්දී ආන්තික පිරිවැය අඩු වෙනවා. ඵලදාව හීන වෙන්න පටන් ගත්ත ගමන් ආන්තික පිරිවැය මක් වෙන්න පටන් ගන්නවද? ඵලදාව හීන වෙන්න පටන් ගත්ත ගමන් පිරිවැය වැඩි වෙන්න පටන් ගන්නවා. MC. හරි. සාමාන්‍ය ඵලදාව වැඩි වෙද්දී සාමාන්‍ය විචල පිරිවැය මොකද වෙන්නේ ඉන්නේද? සාමාන්‍ය ඵලදාව වැඩි වෙද්දී සාමාන්‍ය විචල පිරිවැය අඩු වෙනවා. සාමාන්‍ය ඵලදාව අඩු වෙන්න පටන් ගත්ත ගමන් සාමාන්‍ය විචල පිරිවැය වැඩි වෙන්න පටන් ගන්නවා. ABC. ඇයි මම මේ විචල පිරිවැය ගත්තේ? කෙටි කාලයේ වැඩි කරන්නේ මොන සාධකද? කෙටි කාලයේ වැඩි කරන්නේ විචල්්‍ය සාධකනේ. ඒ නිසා මම ABC ගත්තා. සාමාන්‍ය විචල්්‍ය පිරිවැය. L නේ මෙතන දාලා තියෙන්නේ. විචල්්‍ය පිරිවැය. දැන් ඔයාට පේනවද මේ යස අගේට අඩු වෙන පිරිවැය ටික එකපාරට වැඩි වෙලා U හැඩයක් ගන්නේ මෙතනින් ඵලදාව හීන වෙන්න පටන් ගත්ත නිසා කියනකොට තේරෙනවද? හොඳට අඩු වෙවි තිබ්බ පිරිවැය ටික එකපාරට වැඩි වෙලා මෙයා මේ U හැඩයක් එන්නේ මෙතනින් ඵලදාව හීන වෙන නිසානේ. අන්න ඒකයි අපි කියන්නේ හීනවන ඵලදා නීතිය නිසා පිරිවැය වක්‍ර U හැඩයක් ගන්නවා කියන්නේ. හරිද? right. අපිට කොහෙවත් තැනක ලියාගන්න බැරි වුණා ආන්තික පිරිවැය යනු කියන එක. මෙතන යටින් ඉඩක් තියෙනවා ආන්තික පිරිවැය යනු කියලා ලියන්න. මේකට යටින්. හරිද? අයන මම දැන් මේ ප්‍රස්ථාරේ ඔහොම තියෙනවා එන්දෙන තියට අඳින්න මම මේ දැන් ලියන එක මේ ප්‍රස්ථාරේ යටින් ලියන්නේ. ප්‍රස්ථාරේ යටින් නිකන් පොඩි කොටුවක් දාලා ආන්තික පිරිවැය යනු ආන්තික පිරිවැය යනු MC. MC. මේ ප්‍රස්ථාරේ යටින් එතන ලියන්න. අලුතින් එකක් නිෂ්පාදනය කරන විට අලුතින් එකක් නිෂ්පාදනය කරන විට මුළු පිරිවැයේ හටගන්නා
වෙනස වේ. අලුතින් එකක් නිෂ්පාදනය කරන විට මුළු පිරිවැයේ හටගන්නා වෙනස වේ. හරි. MC සමානයි ඩෙල්ටා TC බෙදීම ඩෙල්ටා Q. ඩෙල්ටා TC බෙදීම ඩෙල්ටා Q. මට මේකත් කියන්නකෝ. මුළු පිරිවැයේ හටගන්නා වෙනසයි මුළු විචල්්‍ය පිරිවැයේ හටගන්නා වෙනසයි සමානයිද? මුළු පිරිවැයේ හටගන්නා වෙනසයි මුළු විචල්්‍ය පිරිවැයේ හටගන්නා වෙනසයි සමානයිද? හරියටම සමානයි. ඇයි ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ? එහෙනම් මේ සූත්‍රෙම මට මෙහෙම ලියන්න පුළුවන්ද කියලා බලන්න. ඩෙල්ටා T VC බෙදීම ඩෙල්ටා Q කියලාත් ලියන්න පුළුවන්ද මට මේක? පුළුවන්. මුළු පිරිවැය වෙනස් වෙන්නේ තනිකරම විචල්්‍ය පිරිවැය නිසා. ස්ථාවර පිරිවැය වෙනස් වෙන්නේ. කියන්නේ බැලින්නම් MC ඇතුලේ තියෙන්නේ තනිකරම මොන පිරිවැයද? ආන්තික පිරිවැය ඇතුලේ තනිකරම තියෙන ස්ථාවර පිරිවැයද විචල්්‍ය පිරිවැයද? තනිකර තියෙන විචල්්‍ය පිරිවැය. මෙයත් U හැඩයක්නේ හීනවන පළදා නීතිය නිසා. හරි. ඔන්න කෙටි කාලීන පිරිවැය කොටස් ටික හරි. හරිද? right. එන්න දිගු කාලීන පිරිවැයට මේ කෙරවලට අන්තිම හරිය අපි ඉන්නේ. දිගු කාලීන පිරිවැය. අයිසලම දිගු කාලීන පිරිවැය වටේ අපට ඇඳගමු. සාමාන්‍ය පිරිවැය Q. දිගු කාලේ පරිමාණානුකූල ඵලවල පළවෙනි අවස්ථාවේදී මොන පරිමාණානුකූල ඵලද අපි දැක්කේ? මොන පරිමාණ? වැඩෙන පරිමාණානුකූල ඵල. වැඩෙන පරිමාණානුකූල ඵලවලදී යෙදවුමද වැඩි වෙන්නේ නිමවුමද වේගයෙන් වැඩි වෙන්නේ? කවද වේගයෙන් වැඩි වෙන්නේ? නිමවුමනේ වේගයෙන් වැඩි වෙන්නේ. අපි ගත්තේ අද පිරිවැය ප්‍රතිලෝම සම්බන්ධය කියලා. නිමවුම හුඟක් වැඩි වෙනවා නම් ඒකකයක පිරිවැය ටික ටික මක් වේද? වැඩෙන පරිමාණානුකූල ඵල තියෙද්දී ඒකකයක පිරිවැය ටික ටික අඩු වෙනවා. හැබැයි ස්ථාවර පරිමාණානුකූල ඵල තියෙද්දී පොඩ්ඩක් පිරිවැය ස්ථාවරයි. ආයේ අඩුවන පරිමාණානුකූල ඵල නිමෝම එච්චර වැඩි වෙන්නේ නැහැ. දැන් එකක පිරිවැයමක් වෙන්න ගන්නවද? නිමෝම එච්චර වැඩි වෙන්නේ නැත්නම් එකක පිරිවැය වුණ වැඩි වෙන්න පටන් ගන්නවා. දිගු කාලයට කියන්නේ long run නේ. long run average cost LRAC. හරිද? ඒ කියන්නේ මෙන්න මේ හරිය අපිට දකින්න පුළුවන් වැඩෙන පරිමාණානුකූල ඵල. මේ හරිය අපිට දකින්න පුළුවන් ස්ථාවර පරිමාණානුකූල ඵල. මේ හරිය අපිට දකින්න පුළුවන් අඩුවන පරිමාණානුකූල ඵල. හරිද? වෙන නමක් කියනවා මේකට. මම කියනවා. පලින් තරුවක් දාලා යන්න. පරිමාණානුකූල ඵල නීතිය නිසා පරිමාණානුකූල ඵල නීතිය නිසා දිගු කාලීන පිරිවැය වක්‍රය පරිමාණානුකූල ඵල නීතිය නිසා දිගු කාලීන පිරිවැය වක්‍රය මොන හැඩයක් ගනීද? මොන හැඩයක් ගනීද? ඔව් පැතලි U හැඩයක් ගනී. very good. එහෙම කියන්නත් පුළුවන්. පැතලි U හැඩයක් ගනී. පැතලි U හැඩයක් ගනී. හරිද? right. දැන් මෙන්න මෙතනින් පහළට ඊතලයක් මෙහෙම අරගෙන ඔන්නම දෙකට බෙදා ගන්න ඕනේ. එතනින් ඉවරයි මේ chart එක. දෙකට බෙදා ගන්න ඕනේ.
හරිද? මම ඒ නිසා මේක මකනවා. ඔව් මේකට වහන්තරා වක්‍රය කියලා කියනවා. එච්චර සිලබස් එකේ නැහැ. අර නෝට් එක ලිව්වේ u හැඩයක් ගනි එතනින් දෙකට බෙදා ගන්න. එක පැත්තක ලියන්න පරිමාණානුකූල පිරිමැසුම් අනිත් පැත්ත ලියන්න පරිමාණානුකූල නොපිරිමැසුම්. පරිමාණානුකූල පිරිමැසුම් පරිමාණානුකූල නොපිරිමැසුම්. හරි? අර කලින් chart එක පහලින් අපි ලිව්වේ ලියාගෙන බැලුණා ලියා ගන්න කලින් chart එක පහලින් අපි ලිව්වේ දිගු කාලයේ සාමාන්‍ය පිරිවැය වක්‍රය දිගු කාලයේ සාමාන්‍ය පිරිවැය වක්‍රය පරිමාණානුකූල ඵල නීතිය හේතුවෙන් u හැඩයක් ගනී. නැත්නම් පරිමාණානුකූල ඵල නීතිය හේතුවෙන් දිගු කාලයේ සාමාන්‍ය පිරිවැය වක්‍රය u හැඩයක් ගනී. අනේ අදහස ලියන්න. හරි. පිරිමැසුම් කියන එකේ තේරුම තමයි අර ප්‍රස්ථාරයේ මුල් හරිය. දිගු කාලයේදී සාමාන්‍ය පිරිවැය මුලදී එන්න මොකද වෙන්නේ? සාමාන්‍ය පිරිවැය එන්න අඩු වෙනවනේ. ඒක තමයි කියන්නේ පිරිමැසුම් කියලා. ලියන්න. දිගු කාලයේදී සාමාන්‍ය පිරිවැය කියන්නේ කීයක පිරිවැයද ළමයි? ඒක දන්නවද දන්නේ නැහැ? සාමාන්‍ය පිරිවැය කියන්නේ එකක පිරිවැය මුළු පිරිවැයද සාමාන්‍ය පිරිවැය කියන්නේ නෑ එකක පිරිවැය. දිගු කාලයේදී සාමාන්‍ය පිරිවැය අඩුවීම වේ. නොපිරිමැසුම් කියන්නේ දිගු කාලයේ සාමාන්‍ය පිරිවැය වැඩිවීම වේ. සාමාන්‍ය පිරිවැය වැඩි වෙනවට කියන්නේ නොපිරිමැසුම් සාමාන්‍ය පිරිවැය අඩු වෙනවට කියන්නේ පිරිමැසුම්. හේතු හේතු ලියා ගන්න යන්න. හරිද? හරි. මෙතන අපි හේතු ලියා ගමු. එකක් තමයි තාක්ෂණික පිරිමැසුම්. තාක්ෂණික පිරිමැසුම්. තාක්ෂණික පිරිමැසුම්. මේක එන්නේ ළමයි ඉරක් ගහලා ලියා ගන්න අභාජ්‍යතාවය නිසා. තනි බේනින් ඉල්ලන්න අභාජ්‍යතාවය නිසා. මොකද අභාජ්‍යතාවය නිසා කියන්නේ? ඔයා ගොඩනැගිල්ලක් ගන්නවා කුලිය 20000යි. හරිද? ගොඩනැගිල්ලක් ගන්නවා කුලිය 20000යි. පාන්ගෙඩි 1000ක් හැදුවොත් ගොඩනැගිල්ල බෙදන්න බෑනේ පාන්ගෙඩි 1000ට හරින විදියට. අභාජ්‍යතාවය කියන්නේ ඒක. පාන්ගෙඩි 1000ක් හැදුවොත් එක පාන්ගෙඩියක් වෙනුවෙන් කීයක කුලියක් ඔයා ගෙවන්න ඕනද? 20ක් ගෙවන්න ඕනේ. හැබැයි පාන්ගෙඩි 10000ක් ඇදුවොත් දැන් කුලිය කීයද? එක පාන්ගෙඩියක් වෙනුවෙන් 2යි. දැක නේද? දිගු කාලයේදී සාමාන්‍ය පිරිවැය අඩු වෙනවා. පාන්ගෙඩි 20000ක් හදනවා නම් එක පාන්ගෙඩියක් වෙනුවෙන් ගෙවන කුලිය කීයද? දැක නේද? දිගු කාලයේදී සාමාන්‍ය පිරිවැය අඩු වෙනවා. පාන් කොච්චර හැදුවත් ගෙවන කුලිය වැඩි වෙනවද? ගොඩනැගිල්ලට ගෙවන කුලිය වැඩි වෙන්නේ නැහැ. අභාජ්‍යයිනි ගොඩනැගිල්ල. ඉතින් පිරිවැයෙන් දෙන්න අඩු වෙනවා. තාක්ෂණික පිරිමැසුම්. තව එකක් ලියන්න. කළමනාකරන පිරිමැසුම්. කළමනාකරන පිරිමැසුම්. ඒක එන්නේ ශ්‍රම විභජනයේ නිසා. ශ්‍රම විභජනයේ නිසා පිරිවැය අඩු වෙනවා කියලා පොඩි කාලේ අපි අහලා තියෙනවා. තව එකක් මූල්‍ය පිරිමැසුම්. මූල්‍ය පිරිමැසුම්.
මහා පරිමාණයට අඩු පොලියට ණය හිම ගන්න පුළුවන්. කොටස් නිකුත් කරන්න පුළුවන්. ඒ නිසා එක භාණ්ඩයක් වෙනුවෙන් යන පිරිවැය වලට අඩු කරගන්න පුළුවන්. තීරිපන්තිය පැහැදිලි කරලා තියෙනවා ගොඩාක්. අලෙවි කරන පිරිමැසුම් බිල්පත් හදන්ඩ ඇසුරුම් හදන්ඩ මේගොල්ලන්ට ලොකු වියදම් යනවද එක භාණ්ඩයක් වෙනුවෙන් බිල්පත් හදන්ඩ මහා පරිමාණයට භාණ්ඩයකට ඇසුරුමක් හදන්න යන වියදම නෑනේ ළමයි හරිම පොඩි වියදම. උදාහරණ කියලා ඇති පන්තියේදී. ඔව් ඔය කට්ටිය කියන උදාහරණ. හොඳයි නේ උදාහරණ වලින් මතක තියාගන්න ඕගොල්ලෝ. අන්තිම එක තමයි අවදානම් ආශ්‍රිත පිරිමැසුම්. අන්තිම එක. අවදානම් එන්නේ. අවදානම් ආශ්‍රිත පිරිමැසුම්. අවදානම් ආශ්‍රිත පිරිමැසුම්. භාණ්ඩ විවිධාංගීකරණය කළාම තමයි ඒගොල්ලෝ පිරිවේ අඩු කරගන්නේ. භාණ්ඩ විවිධාංගීකරණය. මොනවද මම පන්තියේදී කිව්ව උදාහරණ භාණ්ඩ විවිධාංගීකරණය? ඉතින් ඉවරයි. භාණ්ඩ විවිධාංගීකරණය කළා සිද්ධාලේප මතකද? සිද්ධාලේප, ආපිකෝ, DSI, ලාෆ් ගෑස්, කට්ටිය එහෙම බිස්කට් සමාගම් එක එකයි භාණ්ඩ විවිධාංගීකරණය කරලා වෙළඳපොලේ Tamanට තියෙන අවදානම චුට්ටක් අඩු කරගෙන පිරිවේ අඩු කරගන්නවා ඒගොල්ලෝ. හරි. ඔය තමයි තාක්ෂණික කළමනාකරණ මූල්‍ය අලෙවිකරණ සහ අවදානම් පිරිමැසුම් කියන්නේ. තාක්ෂණික පිරිමැසුම් වෙන්නේ අභාජ්‍යතාවය නිසා. කළමනාකරණ පිරිමැසුම් වෙන්නේ ශ්‍රම විභජනය නිසා. මූල්‍ය පිරිමැසුම් වෙන්නේ අඩු පොලියට ණය ගන්න පුළුවන්, කොටස් නිකුත් කරන්න පුළුවන් මහා පරිමාණයට ඒ නිසා. අලෙවිකරණ පිරිමැසුම් කියන්නේ බිල්පත් හදන්න, ඇසුරුම් හදන්න මහා පරිමාණයට යන්නේ හරිම පොඩි වියදමක් එක භාණ්ඩයක් වෙනුවෙන්. මං කිව්වේ අපිට කේක් එකක් හදන්න පුළුවන් වුණාට කේක් එකට ඇසුරුමක් හදාගන්න බෑනේ අපිට කෙටි කාලේ ඉද්දි. මහා පරිමාණයට ඒ වියදම යන්නේ නෑ මහ ලොකු. අවදානම් ආශ්‍රිත පිරිමැසුම් කියන්නේ Tamanට වෙළඳපොලේ අවදානමක් එද්දි ඒගොල්ලෝ වෙන වෙන භාණ්ඩ වලට මාරු වෙලා භාණ්ඩ විවිධාංගීකරණය කරනවා. ඒක මහා පරිමාණයට තමයි කරන්න පුළුවන්. හරි. ඔය තමයි පිරිමැසුම් වලට හේතු. හරිද? ඔව් කීල් සුපර් ඒ වගේ උදාහරණ ගන්න පුළුවන් මේවට. අපි ගමු මෙතනට හේතු. නොපිරිමැසුම් වලට හේතු. ලියන්න නොපිරිමැසුම්. සම්පත් හිඟකම නිසා මිල ඉහළ යාම. ඔන්න පිරිවැය දැන් වැඩි වෙන්න පටන් ගන්නවා. සම්පත් හිඟ නිසා ඒ වගේ අමුද්‍රව්‍ය වලට මේගොල්ලෝ විශාල වශයෙන් ඉල්ලුම් කරද්දී ඒ අමුද්‍රව්‍ය වල මිල ටික ටික මක් වෙන්න පටන් ගන්නවද? වැඩි වෙන්න පටන් ගන්නවා. සම්බන්ධීකරණ දුර්වලතා සේවකයන් අතර ලොකු සම්බන්ධයක් නැහැ. ඒතර කාර්යක්ෂමතාවයේ ටිකක් අඩු වෙනවා. එතකොට ව්‍යාපාරයේ පිරිවැය වැඩි වෙන්න පටන් ගන්නවා. ප්‍රධාන කාර්යාලය හා ශාඛාවන් අතර දුර වැඩිවීම. ප්‍රධාන කාර්යාලය හා ශාඛාවන් අතර දුර වැඩිවීම. කියන්නේ ප්‍රධාන කාර්යාලයේ තියෙන කොළඹ ශාඛාවන් තියෙන වෙන වෙන තැන්වල. ඒතර ඒ වගේ තැන්වලට එහෙම යන්න ළමයි මේගොල්ලන්ට මේ ප්‍රමාණ පිරිවැයක් යනවනේ විශාල. ලියගන්න බැරි නම් ලියාගන්න. සම්පත් හිඟකම නිසා මිල ඉහළ යාම එක. සම්පත් හිඟකම නිසා මිල ඉහළ යාම. සම්බන්ධීකරණ දුර්වලතා. සම්බන්ධීකරණ දුර්වලතා. සම්බන්ධීකරණ දුර්වලතා කියන්නේ සේවකයන් අතර. ව්‍යාපාරය ඇතුලේ සේවකයන් අතර ලොකු සම්බන්ධීකරණයක් නැහැ. නේ? කළමනාකරණය ටිකක් අපහසු වෙනවා ටිකක් මහා පරිමාණ වුණාම. ප්‍රධාන කාර්යාලය හා ශාඛාවන් අතර දුර වැඩි වීම කියන්නේ මේ ප්‍රවාහන වියදම ගැන කියන්නේ.
ප්‍රවාහන වියදම වැඩි යන්න ඉන්න. එතකොට ඒගොල්ලන්ගේ පිරිවැය ටිකක් වැඩි වෙන්න පටන් ගන්නවා. ඊළඟට ආතතිය සේවකයන් ටිකක් ස්ට්‍රෙස් වුණාම නිෂ්පාදනය වැඩි වෙන්නේ නැහැ නේ හිතන තරම්. ආතතිය ඔන්න වගේ හේතු නිසා පිරිවැය වැඩි වෙන්න පටන් ගන්නවා. හරි. ඉඩ ඇති වුණාද? ඉඩ ඇති වුණාද? මට දැන් පොඩි දෙයක් කියන්න තියෙනවා මෙතන ලාභය ගැන. හරිද? ලාභය ගැන. දැන් ඔය ලිව්වා වගේම ප්‍රමාණයක් යන්නේ මේක මේ chart එකේම දාගන්න පුළුවන් කමක් තියනවද කොහේ හරි තැනක ලාභය කියලා කොටස් තුනකට බෙදා ගන්න? මේ chart එකේම කොහේ හරි ඉඩක් තියනවද ලාභය කියලා කොටස් තුනකට බෙදන්න? බෑනේ. එහෙනම් ගන්නකො වෙනම පොඩි කොලයක්. ලාභය මේක ඊළඟ chart එකට දාන්න පුළුවන් ලබන මේ ඊළඟ දවසේ කරන පාඩමට. කමන්නේ මෙතනම දාගමු. ඔව් කලින් chart එකේ ඉඳ තියෙනවා නම් ඒකේ දාගන්න. මේකේ සාමාන්‍ය රූල් යයි 15ට ගත්තොත් 8ක් වගේයි. පුළුවන් අය වෙන chart එකක් ගන්න කලින් එකේ ඉඳ තියෙන අය කලින් එකේ දාගන්න මේකේ තියෙන අය මේක දාන්න. කැමති විදියට. කොහමරි ලාභය. හරිද? ලාභයෙන් එකක් ලියන්න ඕනේ ගිණුම් කරන ලාභය. සමානයි මුළු ආදායම ඍණ ඍජු පිරිවැය. මුළු ආදායම ඍණ ඍජු පිරිවැය. මට පොඩ්ඩක් කියන්න ඍජු පිරිවැය කියන්නේ අයිතිකාරයා ගේන වටිනාකමද බාහිර පාර්ශවයෙන් ගන්න ටිකද? ඍජු පිරිවැය කියන්නේ බාහිර පාර්ශවයෙන් ගන්න වටිනාකමනේ. accounting වල කවදාවත් අයිතිකාරයා ගේන සම්පත් වල වටිනාකම ගන්නවද පිරිවැයක් විදියට? නෑ. accounting වල හැමදාම පිරිවැය විදියට එන සලකන්නේ මොන පිරිවැය විතරයිද? accounting වල හැමදාම පිරිවැය විදියට ගන්නේ මෙන්න මේ ඍජු පිරිවැය විතරයි. ඔයා එන මුළු ආදායමේ ඍජු පිරිවැය තමයි අඩු කරන්නේ. හැබැයි අපේ ලාභය අපි හොයන්නේ ආර්ථික ලාභය ගන්නේ මුළු ආදායමින් මුළු පිරිවැය අඩු කරලා. ආර්ථික පිරිවැය අඩු කරලා. ආර්ථික පිරිවැය කිව්වහම මෙතන දෙන්නෙක් ඉන්නවා. ඍජු පිරිවැයක් ඉන්නවා වක්‍ර පිරිවැයක් ඉන්නවා. හරිද? මට කියන්න කාගේ පිරිවැයද විශාල? accounting වල පිරිවැයද ඉකෝන් වල පිරිවැයද? කාගේ පිරිවැයද විශාල? ඉකෝන් වල පිරිවැය විශාලයි. මේ පිරිවැය දෙක අතර වෙනස හරියටම මොන පිරිවැයට සමානයිද? මේ පිරිවැය දෙක අතර වෙනස හරියටම වක්‍ර පිරිවැයට සමානයි. ඔයා දැන් මට කිව්වා accounting පිරිවැයට වඩා ඉකෝන් වල පිරිවැය වැඩි කියලා. මට කියන්න කාගේ ලාභෙද වැඩි? accounting ලාභෙද ඉකෝන් ලාභෙද වැඩි? accounting අයගේ ලාභෙ වැඩි. ඇයි ඒගොල්ලන්ගේ පිරිවැය අපිට වඩා අඩුයි. ඒ නිසා ඒගොල්ලන්ගේ ලාභෙ වැඩි. මේ ලාභ දෙක අතර වෙනස හරියටම මොකේද සමානයිද? ලාභ දෙක අතර වෙනස හරියටම මෙන්න මේ වක්‍ර පිරිවැයට සමානයි. වක්‍ර පිරිවැයට සමානයි. හරිද? right. ඔන්න ඔය ලාභය අපි බෙදනවා. ඔන්න ඉතින් දැන් ඉවර වෙන්නේ chart එක. ප්‍රධාන කොටස් තුනකට ආර්ථික ලාභය බෙදනවා ප්‍රධාන කොටස් තුනකට. ප්‍රාමාණික පඩින එහෙමද? බිඳුව ධන ඍණ. ලාභේ බිඳුව නම් අපි ඒකට කියන්නේ ප්‍රාමාණික ලාභ. ධන නම් අපි කියන්නේ නිෂ්ප්‍රාමාණික ලාභ. අති කියලා කියනවා. ප්‍රාමාණික ලාභ. නිෂ්ප්‍රාමාණික අලාභ.
නැත්නම් දරුවනේ කියනවා අවප්‍රාමාණික ලාභ කියලා කියනවා. අවප්‍රාමාණික ලාභ කියලා කියනවා. ප්‍රාමාණික ලාභ කියන එකේ තේරුම අපි ලියාගමු. ව්‍යවසායකයෙක් ව්‍යාපාරයේ රැඳී සිටීමට බලාපොරොත්තු වන ව්‍යවසායකයෙක් ව්‍යාපාරයේ රැඳී සිටීමට බලාපොරොත්තු වන මොන ලාභයද? අවම ලාභය. මේ පොඩක් මේකේ ඉංග්‍රීසි මීඩියම් වල කියන්නේ ව්‍යවසායකයෙක් බලාපොරොත්තු වන අවම ලාභය කියලා විතරක් නෙමෙයි. ඒගොල්ලෝ කියන්නේ මිනිමම් or average කියලා. average කියන්නේ මොකක්ද? minimum or average profit expected by the entrepreneur කියලා කියන්නේ. අසාමාන්‍ය. සිංහල මීඩියම් එකේ කොහෙවත් ඒ වචනේ නැහැ. ඉංග්‍රීසි මීඩියම් එකේ තියෙන නිසා කෝකටත් අපි අවම කියන එක වරහන් ඇතුලේ සාමාන්‍ය කියලා ලියාගමු. ව්‍යවසායකයෙක් ව්‍යාපාරයේ රැඳී සිටීමට බලාපොරොත්තු වන අවම නැත්නම් සාමාන්‍ය ලාභයයි. minimum or average profit කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. මිනිමම් කියන්නේ අවම කියන එකනේ. ඇවරේජ් කියන්නේ සාමාන්‍ය. හරි. ලාභේ බිඳුව නම් මේ වෙලාවේ ආදායමයි වියදමයි මොකද? ලාභේ බිඳුව නම් මේ වෙලාවේ ආදායමයි වියදමයි සමානයි. මේ ප්‍රාමාණික ලාභය ඇත්තටම ව්‍යාපාරයට ලාභයක්ද පිරිවැයක්ද? ඇත්තටම මේක ලාභයක්ද පිරිවැයක්ද? මේක ව්‍යාපාරයට පිරිවැයක්. පොඩි තරු මේ ඊතලයක් දාලා ලියන්න පහලින්. පිරිවැයක් වීමට හේතු ඇත්තට මේක පිරිවැයක් වීමට හේතු එක අන්න හරි මේක කැප කළ ලාභයකි කලින් ව්‍යාපාරයෙන් කැප කළ ලාභේනේ අපි ප්‍රාමාණික ලාභය කියන්නේ. දැන් මේ උදාහරණ මම කියනවා. ඉස්සර ව්‍යාපාරයෙන් 10000ක ලාභයක් ලැබුවා නම් ඒ ව්‍යාපාරේ නතර කරලා මේ ව්‍යාපාරයට ආවොත් මේ ව්‍යාපාරයෙන් බලාපොරොත්තු වන අවම ලාභය කීයද? 10000යි. ඒ 10000 ඔයා බලාපොරොත්තු වෙන්නේ කලින් ව්‍යාපාරයෙන් ඒක කැප කරපු නිසානේ. ඒක ඒ නිසා පිරිවැයක්. අනිත් එක මේක කාට කළ යුතු ගෙවීමක්ද? අන්න හරි දෙවෙනි එක. ව්‍යවසායකයාට කළ යුතු ගෙවීමකි. ව්‍යවසායකයාට කළ යුතු ගෙවීමකි. ව්‍යවසායකයාට කළ යුතු ගෙවීම. එකක් කැප කළ ලාභයක් අනිත් එක ව්‍යවසායකයාට කළ යුතු ගෙවීමක්. හරි. මීට පහලින් ලියාගන්න මම මේ දෙම කරනවා. ඊට පල්ලිය ගන්න ලාභේ බිඳුව නිසා ආදායමයි වියදමයි මොකද සමානයි. ආදායමට මොකද්ද අපි දාන අකුර? මුළු ආදායම TR දැන් ඇති ලියගන්න මුළු ආදායම TR මුළු පිරිවැය TC ඔන්න ඔය දෙක සමානයි මේ වෙලාවේ. TR සමානයි TC. හරි. එන්න නිෂ්ප්‍රාමාණික ලාභ වලට ධනනේ. ධන කියන්නේ ප්‍රාමාණික ලාභය ඉක්මවා ලබන ලාභයයි ප්‍රාමාණික ලාභය ඉක්මවා ලබන ලාභයයි ඒ කියන්නේ TR ද විශාල TC ද විශාල TR ද විශාල TC ද විශාල TR විශාලයි ආදායම විශාලයි ඊළඟට ප්‍රාමාණික ලාභයට වඩා අඩු ලාභයක් ලැබීමයි.
ප්‍රාමාණික ලාභයට වඩා අඩු ලාභයක් ලැබීමයි. ඒ කියන්නේ කවුද විශාල? TC විශාලයි. TR කොඩි TC විශාලයි. හරිද? තේරුණාද නිෂ්පාදන පිරිවැයට අදාළ කොටස් ටික? හරිද? right. ඔන්න ඔය ටික තමයි ළම අපි අද සාකච්ඡා කරේ නිෂ්පාදන පිරිවැයට අදාළව. හරිනේ? ඔය ටික බලා ගන්න. ලස්සනට නෝට් එක ගහගත්ත අය හරි. ටිකක් එහෙම ඉඩ පොඩ්ඩක් අප්සෙට් වුණ අය වෙන මොකලයක් කරන රෙකෝඩින්ග්ස් ටික දාන්න.